උද්‍යප්පය ඥානය. විපස්සනා උපේක්ෂාවෙහි ස්වરૂප ශක්තිය. යදති පටිලාභතීති යයි මෙලෙස මජ්ක්‍ධිම නිකාය උපරිපන්නාසකේ හා අංගුත්තර නිකාය පාළියේ එන අනිත්‍ය දුක්ඛ අනාත්ත මනෝ යයි විමසුම් කරන කලෙහි මධ්‍යස්ථ ස්වභාවයට පත්වන්නා වූ බලවත්ව උත්සාහ නොකරන ස්වභාවය ඇතිව විපස්සනා ඥාන සංඛ්‍යාත යම් උපේක්ෂාවක් ඇත්තේය. එම උපේක්ෂාව විපස්සනා උපේක්ෂාව නම් වෙයි. ආදී කොට ඇති පාළියේහි අර්ථය වනාහි යම් පංචස්කන්ධයක් පරමාර්ථ වශයෙන් ඇත්ද එම ස්කන්ධ පංචකයේ හේතු ප්‍රත්‍යයෙන් පහළ වෙමින් පවතී. එම පරමාර්ථ වශයෙන් ප්‍රකටව පවතින වර්තමාන වශයෙන් පහළ වෙමින් පවතින ස්කන්ධ පංචකය දුරු කරයි. විශේෂ ප්‍රයත්න නොකර අනිත්‍ය දුක්ඛ අනාත්මයයි ප්‍රකටව පිරිසිදුව දැක දැන ගන්නා විපස්සනා අනුපෙක්ඛාවට ලබයි. පාලි පොත්වල වනාහි පටිලබති තං පජ හාමීති උපේක්ඛං යයි දක්වා ඇත්තේය. එම පහළ වෙමින් වර්තමානව පවතින ස්කන්ධ පංචකය දුරු කරයි. මෙලෙස දුරු කිරීම වශයෙන් විපස්සනා අනුපෙක්ඛාව ලබයි ලෙස අර්ථ විවරණය කරයි. ආරම්භක භාවනා අවස්ථාවේ තවම ඥානය නොමේරූ කාලයේ මතුවන නාම රූප වර්තමාන ස්කන්ධ පංචකය අනිත්‍ය දුක්ඛ අනාත්මයයි පිරිසිඳ හොඳින් දැකිය නොහැක්කේය. එබැවින් එම ස්කන්ධයන් කෙරෙහි නිච්ච සුඛ අත්ථයයි සලකාගෙන ආශාව බැඳීම නම් වූ ඡන්ද රාග තවමත් පහළ විය හැක්කේය. සම්මස්සන ඥානය මුදුන්පත් වීමට තරම් ඥානය මුහුකුරා ගිය අවස්ථාවේ විශේෂ ආයාසයකින් තොරව හුදු මෙනෙහි කිරීමෙන්ම පමණක් මතුවන නාම රූප වර්තමාන පංචස්කන්ධයන් අනිත්‍යයයි දුක්ඛයයි අනාත්මයයි පිරිසිදුව දැනගෙන පිළිගන්නවා ඇත. එබැවින් එම පංචස්කන්ධයන් කෙරෙහි නිච්ච සුඛ අත්ථයයි සලකාගෙන කැමැත්ත බැඳීම නම් වූ චන්දරාගය පහළ විය නොහැක්කේය. මෙලෙස චන්දරාග පහළ නොවන ආකාරයට දැක දැන ගැනීම සිදුවන නිසා මතුවන ෂණේහි නාම රූපයන් විශේෂ ආයාසයකින් තොරව අනිත්‍ය දුක්ඛ අනාත්මයයි මෙනෙහි කොට දැනගනී. එම නාම රූපයන් පහළ කරවන චන්දරාගයද දුරු කළා නම් වන්නේ යයි යන්න මෙහි අදහසයි. මේ වටහා ගැනීමට දුෂ්කර ස්ථානයකි. මහා ටීකාවෙහි දැක්වෙන යදත්ති යං භූතන්ති කන්ද පංචකං තං මුංචිත කම්යතා ඥානේන පජහති යන විවරණය වනාහි උත්කෘෂ්ඨ ක්‍රමයට කරන දැක්වීමක් යයි සලකා ගත යුතු. මෙලෙස සලකා ගතහොත් පමණක් උද්‍යප්පය ඥාන අවස්ථාවෙහි විපස්සනානුපෙක්ඛාව දක්වන විසුද්ධි මග්ගය හා සැසඳෙයි. විපස්සනානුපෙක්ඛා සංඛාරුපෙක්ඛා යන මේ උපේක්ෂා දෙක ධර්ම වශයෙන් පරමාර්ථ වශයෙන් ඥානයම වෙයි. ත්‍රිලක්ෂණයන් සමසමව බලන කෘත්‍ය සංස්කාරයන් කෙරෙහි සමසමව බලන කෘත්‍ය යන ආකාරයට දෙකකට බෙදී යයි. විස්තර වශයෙන් බලතොත් සවස් කාලයේහි ගෙට වැදුණු සර්පයෙක් එළු කුරයකට සමාන සටහන් සහිත කෙළවරක් සහිත දණ්ඩක් අතින්ගෙන සොයා යන කල එම සර්පයා දහයියා ගොටක läග සිටිනු දැක සර්පයාද නැද්දයි පරීක්ෂා කර බලන්නහුට පෙනේ ඇති ඉරිතුන දැක සර්පයාමයයි සැක හැර දැකගත හැකි පුරුෂයාට සර්පයෙක් දෝ හෝයි සර්පයෙක් නොවේ දෝ හෝයි විමසා බලනුයේ විශේෂ ආයාසයක් නොකර මැදහත් වන බවට පත්වන්නාසේ. මේ ක්‍රමයෙන්ම සම්මස්සන ඥාන ක්‍රමයෙන් ආරම්භ කරන ලද විපස්සනා යෝගීන් හට සම්මස්සන විපස්සනා ඥානයෙන් ලක්ෂණත්‍රය දැනගත් සංස්කාරයන්ගේ අනිත්‍යතාව ආදිය විමසා බැලීම වශයෙන් යම් වූ මධ්‍යස්ථතාවක්
විශේෂ ප්‍රයත්න නොකිරීමක් පහළ වෙයි. මේ විශේෂ ආයාස ප්‍රයත්න නොමැතිව දැක ගැනීම ස්වභාවය විපස්සනානුපෙක්ඛාව නම් වෙයි. අස්පනා පිට දැකිය හැකි පහළ වෙමින් පවතින නාම රූපයන්ද එම වර්තමාන නාම රූපයන්ගේ අනුමාන කිරීමෙන් වර්තමාන නොවන නාම රූපයන්ද ඇතිවීම නැතිවීම සහිත අනිත්‍ය දුක්ඛ අනාත්ම යන ලක්ෂණයන් සලකා බලා සැක රහිතව විනිශ්චය කරන්නා හට අට කතාවල දැක්වෙන පරිදි අනිත්‍ය දුක්ඛ අනාත්ම යන විමසා බලන්නා වූ අමතර ප්‍රයත්නයක් නොකර මෙනෙහි කරන නාම රූපයන් මෙනෙහි කිරීම පමණින් මුල සහ අග යන ඇතිවීම නැතිවීම පිරිසිදුව දැක දැනගන්නා විපස්සනානුපෙක්ඛාව පහළ වෙයි. එම අවස්ථාවේ පටන් වර්තමාන නාම රූපයන්ගේ උදය හා වය දෙක දැක දැනගන්නා උදයබ්බ ඥානය පහළ වෙයි. එම ඥානයෙහි පහළවීම ආකාරය පටිසම්භිදා මග්ගපාළිය අනුව දක්වන්නෙමු. කාරණයක් හේතු කොට පැන නැගින්නා වූ නාම රූප ස්වභාව ධර්මයන් පහළවන ෂණය හා සමන වූ වෙනස් වීම බිඳී යාම අනුව විපස්සනා කරන ඥානය උදයබ්බයානුපස්සනා ඥානය නම් වෙයි. මෙනෙහි කරන වාරයේ බුබුලු මතුවන්නාක් මෙන් පහළ වීමද හිසතෙක් පිරියෙන්නාක් මෙන්ද මෙනෙහි කරන නාම රූපයන්හි මුල ආරම්භය මෙනෙහි කොට දැනගන්නා සිත ඥානයට ප්‍රකට වෙයි. ඉටිපන්දම් දැල්ලක් වහ වහ නිවී යන්නාක් මෙන් මෙනෙහි කළ යුතු නාම රූපයන්හි අවසානයේද මෙනෙහි කොට දැනගන්නා සිත ඥානයට ප්‍රකට වෙයි. මෙලෙස ප්‍රකට වූ අවස්ථාවෙහි මෙනෙහි කරන ගෝචර නාම රූපයන්හි මුල පහළවීම සහ අග බිඳී යාම දැක දැන ගැනීම උදයබ්බේ ඥානය නම් වෙයි. උප්පාද ඨිති භංගයට පත් වූ පහළ වෙමින් පවතින රූප පච්චුප්පන්න නාම රූප නම් වෙයි. එම පහළ වෙමින් පවතින රූපයන්හි මූල පහළවීමේ ලක්ෂණය පහළවීම නම් වෙයි. පහළවීමේදී පැවති තත්වයම නොපැවති වෙනස් වන ගෙවි යන ලක්ෂණය බිඳී යාම නම් වෙයි. එම පහළවීම බිඳී යාම දැක දැන ගැනීම උදයබ්බේ ඥානය නම් වෙයි. සන්තති පච්චුප්පන්න ධර්ම වේවා කන පච්චුප්පන්න ධර්ම වේවා ඇතිවීම නැතිවීම වශයෙහි මෙනෙහි කරමින් භාවනා කිරීම කළ යුතුය. අතීත අනාගත ධර්මයන්ගෙන් ගෙන මෙනෙහි කොට භාවනා නොකළ යුතුයි. එබැවින් පච්චුප්පන්න ධර්මයේ යයි මෙනෙහි කරනු ලැබෙයි. ඥානං යන්න නිපැද්ම ලද්දා වූ ආත්ම භාවය ප්‍රත්‍යුප්පන්න රූප නම් පහළ වෙමින් පවතින රූප උප්පාද ඨිති භංග යන ෂණ තුනට ඇතුළත් රූප මේ ජාතං රූපං පච්චුප්පන්නං යන පාඨයේ අර්ථයයි. නමුදු එම ෂණය වශයෙන් ප්‍රත්‍යුප්පන්න වූ රූප උදයබ්බේ ඥානය ආරම්භයේදී මෙනෙහි කොට භාවනා කිරීමට පරිග්‍රහ කිරීමට අපහසුය. එබැවින් සන්තති ප්‍රත්‍යුප්පන්න වශයෙන් විපස්සනා කර්මස්ථානයේ මුල තබා මෙනෙහි කිරීම කළ යුතුයි. මෙම ටීකා දැක්වීමට අනුව ජාතං රූපං පච්චුප්පන්නං යනාදී පාළිය මගින් හුවා දක්වන ලද ප්‍රත්‍යුප්පන්න ධර්ම යන උත්පාද ඨිති භංග යන ලක්ෂණ අවස්ථාවට පත් වී ඇති කන පච්චුප්පන්නයයි. අද්දා පච්චුප්පන්න සන්තති පච්චුප්පන්න ධර්ම නොවේ යයි දත යුතු වෙයි. මේ ආකාරයට උදයබ්බේ ඥාන පටන් ගන්නා අවස්ථාවේ සන්තති පච්චුප්පන්න ධර්මයේහි ඇතිවීම නැතිවීම පමණක් දත හැක. එම අවස්ථාවේ පටන් තරුණ උදයබ්බේ ඥානය පහළ වෙයි. උදයබ්බේ ඥානය මුහුකුරා ගිය කන පච්චුප්පන්න ධර්මයේ ඇතිවීම නැතිවීම දැක දැන ගැනීම පහළ වී යයිද දත යුතුය. සන්තති පච්චුප්පන්න හා කන පච්චුප්පන්න ජාත රූපං පච්චුප්පන්න ආදීෙහි අදහස වනාහි පිම්බෙන රූප, හැකිලෙන රූප, හිඳින රූප, සිටින රූප, යවන රූප, නවන රූප, දිගහරින රූප ආදී කායික ඉරියව් සියල්ල උපදින ක්‍රියා කරන විද්‍යාමාන ෂණය ප්‍රත්‍යුප්පන්න වන්නේය.
එම රූපයන්හි මුල නම් වූ පහළවීම උදය නම් වෙයි. අග නම් වූ බිඳී යාම වය නම් වෙයි. එක එකක් පිම්බීමක් හැකිලීමක් හිඳීමක් සිටීමක් යැවීමක් නැවීමක් දිගහැරීමක් ඇතිවීමේ එක් වාරයක් අග බිඳී යාමේ එක් වාරයක් බැගින් පිරිසිඳ දැක දැන ගැනීම සන්තති පච්චුප්පන්න රූපයන්හි ඇතිවීම නැතිවීම දැක දැන ගැනීම පටන් ගන්නා උද්‍යප්පේ ඥානය නම් වෙයි. මෙපමණක්ම දැනගැනීමෙන් පමණක් පිම්බීම වරක් හැකිලීම වරක් හිඳීම වරක් යනාදී ලෙසට වෙන්වෙන්ව පුරුක් වශයෙන් හොඳින් බෙදී ප්‍රකට වන බැවින් එක එකක් කායික ඉරියව්වක් වෙනත් ඉරියව්වක් තෙක් නොපැමිණ ඒ ෂණයෙහි මතුවෙමින් බිනි බිඳී යත් යයි මෙනෙහි කොට බැලීමෙන්ම වෙනත් කල්පනා කිරීම වලින් තොරව පිරිසිදුව දැක දැන වටහා ගනී. උද්‍යප්පේ ඥානය බලවත් වූ කල්හි වනාහි වරක් හුස්ම ගන්නා අවස්ථාවේ එක පිම්බීමේ අවස්ථාවක් තුළ කුඩා පිම්බීම් රාශියක් සිදුවන්නාක් මෙන් ප්‍රකට වෙයි. එම කුඩා පිම්බීම් රාශියක් සිදුවන්නාක් මෙන් ප්‍රකට වන එම කුඩා පිම්බීමක්ද බින්දු නිසා වහවහ පැන නගින දීපිබුලක් ක්ෂණයකින් විදී යන්නාසේ එක චලනයකින් තවත් එක චලනයක් ඊළඟ චලනයේ තෙක් නොයා ඒ ෂණයෙහි වහවහ පැන නැගෙමින් බිඳී දුරව යන්නේ යයි ප්‍රකට වෙයි. එක එකක් හැකලීම් හිඳීම් කටයුතු කිරීම මෙලෙසටම කුඩා ක්‍රියාකාරකම් විශාල රාශියක් මෙන් ක්‍රියාවලියක් මෙන් කැඩි ප්‍රකට වෙයි. එම අවස්ථාවෙහි ඇතිවීම නැතිවීම රාශියක් අඛණ්ඩව සිදුවන කායික ක්‍රියාවක මුල පටන් ගැනීම අග බිඳී යාම හිතාමතා ගැනීමකින් තොරව හුදු මෙනෙහි කොට බැලීමෙන්ම පමණක් පිරිසිදුව දැක දැන ගැනීම පාලි භාෂාවෙහි කන පච්චුප්පන්න රූපයන්හි උද්‍යප්පය දැක දැන ගන්නා බලව උද්‍යප්පේ ඥානය නම් වෙයි. දකින වාරයේ අසන වාරයේ යන තන්හිදු දකින වර්ණ රූපය අසන ශබ්ද රූපය ආදියද ඇසේ ඔපය කනේ ඔපය ආදියද ඒ ෂණයෙහිම වහවහ පැන නැගී බිඳි යන්නේ යයි දැනගනී. මේ කන පච්චුප්පන්නය පිරිසිඳීම සඳහා ඊතා ශීඝ්‍රයෙන් නම් වශයෙන් කියමින් මෙනෙහි කරන්නට ගියහොත් පහළවන තාක් බිඳී යන තාක් රූප ලුහුබැද යා නොහැකි ආකාරයක් විය හැක. හුදු දැනගැනීම මාත්‍රයෙන් ලුහුබැද යමින් භාවනා කළහොත් සියල්ල පිරිසිඳමින් පහසුවෙන් මානසිකාර්ය පැවැත්විය හැකි වන්නේය. වර්තමාන විඳීම් පච්චුප්පන්න නම් වෙයි. ප්‍රත්‍යුප්පන්න වෙයි. වර්තමාන හැඟීම් ප්‍රත්‍යුප්පන්න වෙයි. වර්තමාන සංස්කාර ප්‍රත්‍යුප්පන්න වෙයි. වර්තමාන සිත ප්‍රත්‍යුප්පන්න වෙයි. එම ප්‍රත්‍යුප්පන්න සිතෙහි මුල පහළවීමේ ලක්ෂණය හට ගැනීම නම් වෙයි. මුල හා සමාන නොවී විකෘතියට යන බිඳී යන ලක්ෂණය වියෝවීම නම් වෙයි. මෙම හට ගැනීම වියෝවීම දැක දැන ගැනීම උද්‍යප්පේ ඥානය නම් වෙයි. දක්නා වූ අසන්නා වූ ආග්‍රහණය කරන්නා වූ රස බලන්නා වූ පහසක් ලබන්නා වූ සිතන්නා වූ වාරයක් පාසා අත්දැකීම් ප්‍රත්‍යුප්පන්න වේදනා නම් වෙයි. මෙනෙහි කිරීම ප්‍රත්‍යුප්පන්න සංඥාවයි. අරමුණු දැන ගැනීම අරමුණු සිදු කරන සිත ප්‍රත්‍යුප්පන්න විඥානයයි. ඉතිරි නාම ධර්ම සියල්ල ප්‍රත්‍යුප්පාන සංස්කාර සමූහයයි. දැකීම ඇසීම ආදී කෘත්‍යයන් නිමාවතෙක් පවත්නා වූ ප්‍රයත්න කරන්නා වූ ධර්මයයි කිව හැක්කේය. එම සංස්කාරයන් අරමුණු වෙතට සිත යනු පිණිස මෙන්ද සිත වෙතට අරමුණු ළඟාවනු පිණිස මෙන්ද අරමුණ හා සිත ගැටීම නම් වූ පස්සය අරමුණ වෙතට වේගයෙන් ධාවනය කරන්නාක් මෙන්ද බලව අසව වින්දනය කරව ආදී වශයෙන් සිතන්නාසේද අරමුණ හා සිතට සම්බන්ධ කරවන චේතනා සිතීම නම් වූ විතක්කය කල්පනා කිරීම සලකා බැලීම නම් වූ විචාරය
පිනායන ගතිය නම් වූ ප්‍රීති සංසිඳවීම නම් වූ පස්සද්ධියද අදහන පහදන ශ්‍රද්ධාවද සතියද වීරියද ඒකාග්‍ර බව යන සමාධියද ප්‍රඥාව ආසාව කැමැත්ත ලෝභ සිතේ තරහව දෝෂ නාම රූපයන්ම සෝපනයයි ආදී ලෙස වරදවා වටහා ගන්නා මෝහ යුග ග්‍රාහය නම් වූ මානය අවිසුණු ගතිය හෙවත් උද්දච්ච නාම රූපයන් සත්වයක ලෙස සලකන දිට්ඨි සකමුසු ගතිය විචිකිච්ඡා යනාදී ධර්ම පමණි. වෙන වශයෙන් වන මෙම නාමස්කන්ධයන්ගේ මූල එවත් පහළවීම උදයයි අග බිඳී යාම වයයි. දකින අවස්ථාවාදීෙහි මෙනෙහි කොට බලා මෙම නාමස්කන්ධයන්හි ඇතිවීම නැතිවීම සන්තතියක් ලෙස හෝ වේවා ෂණ වශයෙන් හෝ වේවා වෙන වෙන වශයෙන් දැක දැන ගැනීම උදයබ්බේ ඥානය නම් වෙයි. සන්තති වශයෙන් පිරිසිඳ දැනීම වෙහෙස ඇති වී පසුව හරි බරි ගැසීමෙන් හිඳීමේ සුවයක් ලබයි. සුවසේ හිඳගෙන සිටින්නේ නමුත් ටිකකට පසු නැවත වෙහෙස ඇති වෙයි. වේදනා හෝ කැසීම හෝ නැවත ඇති වෙයි. මෙලෙස මතුවන වෙහෙස මුලපටන් වෙනස් කරන තැන දක්වා වෙහෙසකර తත්වය නැවත නැවත බොහෝ වතාවක් උපදින නමුත් උදයබ්බේ ඥානය තරුණ අවස්ථාවේදී එම වෙහෙසකර භවයේ නැවතත් පහළ වීම වෙන වෙන වශයෙන් දැනගත නොහැක්කේය. එකම ස්වභාවයකින් දකින නිසා එකම වෙහෙසයයි සිතාගෙන සිටී. මෙලෙස එකක් ලෙස සමාන ස්වභාවයෙන් වෙහෙස දිගටම පැවැත්ම ප්‍රත්‍යুৎপন্ন වේදනා නම් වෙයි. මෙලෙසටම මුල සිට අග දක්වාම එකම යයි සිතා ගන්නා ස්වභාවයේ පැවැත්ම ඉදීමේ පහසුව උෂ්ණ වේදනා කැසීම යන මේවා පැවැත්ම සන්තති ප්‍රත්‍යুৎপন্ন වේදනා නම් වෙයි. මෙලෙස තරුණ උදයබ්බේ ඥාන ආරම්භයේ වෙහෙස එකක් වෙනස් කොට වාඩි වී පහසු වීම එකක් නැවත වෙහෙස බව උෂ්ණ වේදනා කැසීම යන මේවා එකක් යන ලෙසම දුක්ඛ සුඛ වේදනාවන් කොටස් කොටස් පුරුක් පුරුක් කොට දැක දැන වටහා ගනී. මෙලෙස එක එකක් වශයෙන් වර්ණ රූප ශබ්ද යනාදිය මෙනෙහි කරගෙන යාම සන්තති ප්‍රත්‍යুৎপন্ন සංඥා දැනගැනීමේ ක්‍රියාපිළිවෙල සන්තති ප්‍රත්‍යুৎপন্ন සංඥා නම් වෙයි. එකක් එකක් වූ වර්ණ රූප ශබ්ද ආදී අරමුණු දැනගැනීමේ ක්‍රියාපිළිවෙල සන්තති ප්‍රත්‍යুৎপন্ন විඥාන නම් වෙයි. එක එකක් ඉරියව් ක්‍රියාකාරකම් කරන උත්සාහ කරන වැඩපිළිවෙල සන්තති ප්‍රත්‍යুৎপন্ন සංස්කාර නම් වෙයි. මෙම සංඥා සංස්කාර විඥාන යන මේවාද ඊට අසමාන සංඥා සංස්කාර විඥාන වලට පෙරලෙන වාරයක් පාසා පෙර ස්වභාවයන් එකකි පසු පසු ස්වභාවයන් වෙනස් එකකියයි බෙදා වෙන් කර දැක දැනගනී. ෂණ වශයෙන් පිරිසිඳ දැනීම එකම ප්‍රවාහයක් ලෙස දිගට පහළවන වෙහෙසකර ගතියක් තුලම ප්‍රථම අවස්ථාවේ වෙහෙස එකකි. දෙවැනි අවස්ථාවේ වෙහෙස තවකි. තුන්වැනි අවස්ථාවේ වෙහෙස තවත් එකකි. යන ලෙසට වහවහ පහළ වී බිඳී යන්නා වූ වෙහෙස අවස්ථාවන් සියල්ල සමූහය මතුවන තුනීවන අවස්ථාවක් පාසා වෙන වෙනම පිරිසිඳ දැක දැන වටහා ගනී. වෙහෙසකර ඉරියව්ව මාරු කර පහසුවක් ඇතිවීමේදීද දැක් වූ ක්‍රමයටම බලයි. තවදුරටත් වර්ණ රූපයක් දැන මෙනෙහි කරන අවස්ථාවේදී ප්‍රථමයෙන් මෙනෙහි කිරීම එකකි. දෙවනි මෙනෙහි කිරීම තව එකකි. යන ලෙසට වෙන වෙන වශයෙන් පිරිසිඳ දැනගනී. ක්‍රියාකාරකම් ගැන සිතා ඒ අනුව කටයුතු කිරීමේදී ප්‍රථම සිතීම හා ක්‍රියාවත් වීම එකකි. දෙවැනි සිතීම හා අනුව ක්‍රියාවත් වීම තව එකකි. යන ලෙසට වෙන වෙන වශයෙන් පිරිසිඳ දැනගනී. මෙලෙසට දේශනා පාළියට අනුව නාම ධර්මයන් ෂණ වශයෙන් බෙදා වෙන් කොට දත හැකි වන ලෙසට
සවිස්තරව දකින අවස්ථාවේ නාම වශයෙන් නාම කියා මෙනෙහි කිරීමට ගියහොත් සෑම මතුවීමක් පාසා සෑම තුනීවීමක් පාසා අනුව යමින් මෙනෙහි කරගත නොහැකි තරම් වනු ඇත. වේගයෙන් පෙරලෙන සකරෝදයක් මෙන් ඊ타මත් යහුසුලුව ඇතිවෙමින් නැති වී යන නාම රූප ධර්මයන් දැනගැනීම පමණකින් එම ප්‍රවාහය සම්පූර්ණයෙන් ලුහුබැඳ මානසිකාරයේ පැවැත්වීමට යෝගාවචරයාට හැකිවනු ඇත. පටිසම්භිදා මග්ගපාළියේහි ద్వාර 6 විඥාන 6 පස්ස 6 වේදනා 6 යන මේ වාද ජාතං චක්කු පච්චුප්පන්නං ජාතං සෝතං පච්චුප්පන්නං ආදී වශයෙන් වෙන වෙනම කොටස් කොට සවිස්තරව දේශනා කොට ඇත. ග්‍රන්ථයේ අනවශ්‍ය ලෙස විශාල වීම වැළැක්වීමේ අදහසින් එම විස්තර මෙහි ඇතුළත් නොකරනු ලැබේ. දක්වන්නට යෙදුණු ක්‍රමයෙන් ෂණ ප්‍රත්‍යුප්පන්න වූ පහළ වෙමින් පවතින නාම රූප මතුවන වාරයේ නැතිවන වාරයේ අනුව යමින් දැනගන්නා යෝගාවචරයා මෙලෙසටද විනිශ්චයකට එළඹෙනු ඇත. එනම් දැන් මෙනෙහි කොට දැනගන්නා ඇති වෙන නැතිවන නාම රූප පහළ වීමට පෙර ආතුව වනාහි කොතැනක හෝ රැස් වී තිබුණා නොවේ. පහළ වූ අවස්ථාවේද වෙනත් තැනකට මාරු වී ගියා නොවේ. බිඳී ගිය අවස්ථාවේදීද වෙනත් තැනකට ගොස් රැස් වී තිබෙනවා නොවේ. ඇත්ත වශයෙන්ම ඒවාට අදාළ හේතු නිසා මෙතනම පහළ වී මෙහිම සම්පූර්ණයෙන් බිඳී විනාශ වී යැත්තේයි මෙලෙස නිගමනයකට එළඹිය හැක්කේය. ප්‍රතිපක්ෂ උපමාවක් වශයෙන් මෙම ඥාන මට්ටමට පත්වීමට පෙර ආතුව නවන අත නැවීමට පෙර ආතුවද තිබුණේ යයිද නවන අවස්ථාවේදී එම තිබුණ අත වෙනස් වී ආයේ යයිද නැවීම නිමාවෙහිදී එම නැවුණු අත එතැනට පත් වී යයිද නැවුණු තැන නැමුණු ලෙසම පවතින්නේ යයිද ඇතිවීම නැතිවීම වලින් තොරව ස්ථීරභාවයකින් යුක්තව නිත්‍යභාවයකින් යුක්තව පවතින්නේ යයි හඟයි. දැන් වනාහි මෙවන් වැරදි හැඟීම් නැත්තේ යයි කියනු ලැබේ. පිම්බීම හැකිලීම හිඳීම පය එසවීම යැවීම තැබීම දැකීම ආදියෙහිද මෙලෙසටම ප්‍රතිපක්ෂ උපමාවක් විස්තර කළ ආකාරය අනුව ගලපා තේරුම් ගනිත්වා. මේ වටහා ගැනීම උද්‍යප්පය ඥාන මට්ටමේදී ඊ타මාත්ම වැදගත් කාරණයයි. දක්වන්නට යෙදුණු පාලි සිංහල තේරුම් පමණින් උද්‍යප්පය ඥානය සම්පූර්ණ කර ගැනීමට ප්‍රමාණවත්ය. මත්යක් වෙන්නේ එම සම්පූර්ණ කරගත් උද්‍යප්පය ඥානය පහළවන ක්‍රමය විනිශ්චය කිරීමට අදාළ පාලි හා සිංහල තේරුම් නොවේ. එම ඥානයේ බලමහිමය හුවා දක්වන විස්තරයන්ය. උද්‍යප්පය ඥානයේ මහිමය පංචස්කන්ධයන්ගේ පහළවීම දක්නා යෝගාවචරයා පහළවීම දක්නේ නම් 25ක් වූ ලක්ෂණයන් දකි. වියෝවීම දක්නා වූ යෝගාචරයා වියෝවීම දකින්නේ නම් 25ක් වූ ලක්ෂණයන් දකි. පහළවීම වියෝවීම දක්නා යෝගාවචරයා පහළවීම වියෝවීම දැකීමෙන් 50ක් වූ ලක්ෂණයන් දකි. අවිද්‍යාව ඇති නිසා අවිද්‍යාවේ ඉපැත්ම ඇති බව මෙහි අර්ථයයි. මහා ටීකා විවරණයයි. රූපස්කන්ධයේ පහළවීම වේයයි රූප පහළවීම වේයයි හේතු ප්‍රත්‍ය ඇති බැවින් ප්‍රත්‍යාගේ උපදින්නා වූ ස්වභාව ඇති බව නිසා රූපස්කන්ධයාගේ හට ගැනීම දැක දැන පිළිගනී වටහා ගනී. තණ්හාව ඇති නිසා කර්මය ඇති නිසා කෑ යුතු ආහාර ඇති නිසා රූපයන්ගේ ඇතිවීම වෙයි හේතු ප්‍රත්‍ය ඇති බැවින් රූපස්කන්ධයාගේ හට ගැනීම දැක දැන පිළිගනී. නිපැත්ම ලක්ෂණය පහළවන වාරයේහි දැකීම ඇතිව රූපස්කන්ධයාගේ හට ගැනීම දැක දැනගනී. රූපස්කන්ධයාගේ හට ගැනීම දක්නා යෝගාවචරයා මෙම ලක්ෂණ පහ දකි. ලක්ෂණ පහ නම්
පෙර භවයේහි කර්ම රැස් කරන අවස්ථාවෙහි පැවති අවිද්‍යාව එකකි. පෙර තණ්හාව තිබීම එකකි. පෙර කර්ම තිබීම එකකි. මෙම භවයේදී ගත් ආහාර තිබීම එකකි. මෙනෙහි කරමින් පවතින ප්‍රත්‍යුප්පන්න රූප තිබීම එකකි. මෙලෙස ලක්ෂණ පහකි. අවිජ්ජා නිරෝධෝ රූප නිරෝධෝති පච්චය නිරෝධාට්ඨේන රූපස්කන්ධස්ස වයං පස්සති. තණ්හා නිරෝධෝ කම්ම නිරෝධෝ ආහාර නිරෝධෝ රූප නිරෝධාට්ඨේන රූපස්කන්ධස්ස වයං පස්සති. විපරිණාම ලක්ඛණං පස්සනාතාපි රූපස්කන්ධස්ස වයං පස්සති. රූපස්කන්ධස්ස වයං පස්සතෝ ඉමානි පංච ලක්ඛණානි පස්සති. පටිසම්භිදා මග්ග 104 පිටුව. පද ගැලපීම අවිද්‍යාවේ නිරුද්ධ වීම පහළ නොවීම දුරු වීම නිසා රූප නිරුද්ධ වීම පහළ නොවීම දුරු වීම වෙයි. රූප මතු පහළ නොවේයයි හේතු නිරෝධයෙන් පහළ නොවීමෙන් දුරු වීමෙන් රූපස්කන්ධයාගේ වියෝ වීම නැති බව දුරු වීම දැක දන වටහා ගනී. අග්ග මග්ග ඥානේන අවිජ්ජාය අනුපාද නිරෝධෝතෝ අනාගතස්ස රූපස්ස අනුපාද නිරෝධෝ හෝති යන මහා ටීකා දැක්වීමට අනුව නිරුද්ධ වීම හෙවත් අනුපාද මතු පහළ නොවීම වය වියෝ වීම අභාව නැතිවීම යන මේ වචන සියල්ල මෙම පසුබිමට සාපේක්ෂව සමාන අර්ථ දනවයි. නැවත මතු නොවීම නැති බවම ප්‍රකට කරයි. පහළවීමෙන් පසු විදී යාම කැඩී යාම වනාහි මෙයින් අදහස් නොකරයි. තණ්හා නිරුද්ධ වීම නිසා කර්ම නිරුද්ධ වීම නිසා ආහාර නොමැති වීම නිසා ආහාර නොමැති වූ රූපස්කන්ධයාගේ වියෝව නැති බව අභාවය දැක දන වටහා ගනී. මුලදී නොතිබූ ආකාරයකට පෙරලීම වෙනස් වීමේ ලක්ෂණය දැක දැන ගනී. මෙම අවසාන වියෝවීම ලක්ෂණය වනාහි පහළ වූ ධර්මයන්ගේ බිඳී යාම කැඩී යාම නම් වන භංග ලක්ෂණයමයි. රූපස්කන්ධයාගේ වියෝවීම නැති බව දකින යෝගාවචරයා මෙම ලක්ෂණ පහ දකි. ලක්ෂණ පහ යනු අරහත් මාර්ගයෙන් දුරු කළ හේතුක අවිද්‍යාව නිරෝධ වීම එකකි. තණ්හාව නිවීම එකකි. කර්මය නිමවීම එකකි. ගන්නා ලද ආහාර නොමැති බව එකකි. මෙනෙහි කොට බලන වර්තමාන රූප නිරෝධ වීම එකකි. මෙලෙස ලක්ෂණ පහකි. නාමස්කන්ධ හතර සම්බන්ධයෙන්ද මෙම රූපස්කන්ධය සම්බන්ධයෙන් දැක් වූ ලෙසටම උදය ලක්ෂණ පහ පහ බැගින් වාය ලක්ෂණ පහ පහ බැගින් දේශනා කොට ඇත. විශේෂ වශයෙන් වේදනා සහ සංඥා සංඛාර යන ස්කන්ධයන්හි හතරවෙනි ලක්ෂණය පස්ස සමුදයා පස්ස නිරෝධා යන ලෙසටද විඥාන ස්කන්ධයේහි එය නාම රූප සමුදයා නාම රූප නිරෝධා යන ලෙසටද දේශනා කොට තිබීම දත යුතුය. මෙලෙස ස්කන්ධ එක එකට උදය ලක්ෂණයන් පහ බැගින් වාය ලක්ෂණ පහ බැගින් යන ක්‍රමයට සියල්ල ලක්ෂණ 10 බැගින් වෙයි. ස්කන්ධ පංචකයෙහිම උදය ලක්ෂණ 25කි වාය ලක්ෂණ 25කි සියල්ල ලක්ෂණ 50කි. මේ 50 තුල නිබ්බත්ති ලක්ෂණ 5 වර්තමාන ස්කන්ධ 5ක් පහළවීම නම් වන උත්පාදයයි. විපරිණාම ලක්ෂණ 5 බිඳමින් පවතින ස්කන්ධ 5ක භංගයයි. එබැවින් මෙම නිබ්බත්ති ලක්ෂණ විපරිණාම ලක්ෂණ යන මේවා මෙනෙහි කොට භාවනා කිරීමෙන් පමණක් අස්පනා පිට දැකිය හැක්කේය. ඉතිරි හේතු ලක්ෂණයන් වනාහි අතීත කාලයේහි වේවා මෙනෙහි කරන අතර වාරයේ හෝ වේවා තමන් කැමැති පරිදි අනුමාන කොට දැනගනී. එලෙස අනුමාන කොට දැනගන්නා අයුරු අංක 4 පරිච්ඡේදයේ ස්කන්ධයන් වටහා ගන්නා ආකාරය විස්තර කරන තැන දක්වන ලදී. පිටු අංක 193 සහ ඉදිරියට. නමුදු අනුමාන වශයෙන් දැනගන්නා අවස්ථාව ඇතිවෙමින් නැතිවෙමින් පවතින රූපස්කන්ධයෙහි නියම ඇතිවීම නැතිවීම ප්‍රත්‍යක්ෂ ලෙස දැන ගැනීමක් නොවේ. අවිද්‍යාව ආදිය තවමත් නොනිමව පවතින නිසා රූප වේදනා ආදීෙහි පහළවීමට ඇති හැකියාවත්
අවිද්‍යාව ආදිය නැවත මතු නොවන ලෙස දුරු කළේ නම් රූප වේදනා ආදීෙහි නැවත මතු නොවිය හැකි බවත් සලකා බලා හුදු අනුමාන වශයෙන්ගෙන පිළිගැනීමක් පමණක් බැවින් මහා ටීකාවෙහි මෙලෙස අනුශාසනා කොට ඇත. දිගට විස්තර දක්වතොත් මෙහිලා ප්‍රථමයෙන් සමහර ආචාර්යවරු කියන ලද නාමස්කන්ධයන්ගේ ඇතිවීම නැතිවීම මෙනෙහි කරමින් භාවනා කිරීම අද්දාපච්චුප්පන්න සන්තතිපච්චුප්පන්න යන මේවායේ වශයෙන් පමණක් විය හැක. කනපච්චුප්පන්න වශයෙන් විය නොහැක. මෙලෙස දක්වා ඇත. මෙම වාදය පටිසම්භිදා මග්ග අට්ඨ කතාවෙහි සක වාදය වශයෙන් දක්වා ඇත. මෙම සමහර ආචාර්යවරු මතය වශයෙන් පහළවන නැතිවන අවස්ථා වශයෙන් ඇතිවීම නැතිවීම මෙනෙහි කොට බැලීමක් මගින් පමණක් විය නොහැක්කේය. ප්‍රත්‍යුප්පන්න නාමස්කන්ධයන් යනු මෙනෙහි කරමින් පවතින චිත්තූත්පාදයන්ම දැක දැන ගනිමින් භාවනා කරමින් තිබෙන මෙම චිත්තූපාදයන්ගේ ඇතිවීම නැතිවීම එම චිත්තූත්පාදයන් මගින්ම මෙනෙහි කරමින් දැක ගැනීමට හැකිනම් ෂණ ප්‍රත්‍යුප්පන්න නාමස්කන්ධයන්හි ඇතිවීම නැතිවීම දැකිය හැකියයි කීම සාධාරණය. මෙලෙස භාවනාවෙන් දැනගත හැකිවීම ඇඟිලි බිත්තරය එම ඇඟිලි බිත්තරයෙන්ම ඇල්ලීමට නොහැකි වන්නාසේ සිදුවිය නොහැක්කක්ම වන්නේය. එබැවින් සමහර ආචාර්යවරු කන පච්චුප්පන්න වශයෙන් නාමස්කන්ධයෙහි ඇතිවීම නැතිවීම නොදකිය හැක්කක් යයි සිත් කියත්. මෙම කෙචිත් වාදය සමහර ආචාර්යවරුන්ගේ වාද කැලට නොගැලපෙන්නකි යයි බැහැර කළ නොහැක්කේය. නමුදු නිබ්බති ලක්ඛණං පස්සනේ තාපි විපරිණාම ලක්ඛණං පස්සනේ තාපි යන පටිසම්භිදා මග්ගපාලි ත්‍යාස්ස ධම්මා විදිනා uppajjati විදිනා uppට්ඨන්ති විදිනා අක්ඛත්තං ගච්ඡanti යන අනුපද ධම්ම සූත්‍රය දේශනාහිදු කන පච්චුප්පන්න වශයෙන් දක්වන ආකාරය හුවා දක්වා ඇත. අට්ඨ කතා හිදු වත්තුහා ආරම්මන පිරිසිඳලූ බැවින් මොහොතකට කලින් ඇතිවෙමින් නැතිවෙමින් ගිය නාම ධර්මයන්හි උපාද තිති භංග යන මේවා වර්තමානව පහළවන පවතින බිදෙන ආකාරයටම යෝගාවචරයාට ප්‍රකට වෙයි. එබැවින් විදිතා uppajjati යනාදිය දේශනා කරන ලදී යයි විවරණය කර දක්වයි. යෝගීන්ට මෙනෙහි කොට දැන ගන්නා ඥානේනුදු මොහොතකට පෙර ඇතිව නැතිව ගිය නාම ධර්මයන් වර්තමානව අස්පනා පිට ඇතිවෙමින් නැතිවෙමින් පවතිනාසේම ප්‍රකටව පෙනෙයි. එබැවින් කෙචිත් වාද යෝගීන්ගේ ඥාන වර්ධනය සමග නොසීහෙයි. පාලි අට්ඨ කතාහි අර්ථයන්ට හරස් වේ යයි දොස් දක්වා බැහැර කිරීම වස් තේසං මතේන කනතෝ උද්‍යප්පේ දස්සන මේවන සියා යයි ටීකාචාර්යයන් වහන්සේ අනුශාසනා කරයි. අදහස වනාහි එම කෙචිත් ආචාර්යයන් වහන්සේලාගේ මනාපය අනුව කිවහොත් කන පච්චුප්පන්න නාම ධර්මයන්හි ඇතිවීම නැතිවීම දැක දැන ගැනීමෙන් පමණක් කාර්ය සිද්ධ නොවේයි. එවන් මෙනෙහි කොට දැක ගැනීමක් පාලි අට්ඨ කතාවල දක්වා ඇත්තේද පාලි අට්ඨ කතාවල එවන් දැක්වීමක් ඇත්තේය. එම දක්වා ඇති ආකාරයට යෝගීන්ගේ දැක ගැනීම අත්දැකීමද වන්නේය. එම නිසා එම කෙචි වාද යුක්ති යුක්ත නැත්තේ යයි කියනු ලැබේ. අපරේපන කෙචිත් වාදයන්ට පරිබාහිර වූ තවත් ආචාර්යවරු වනාහි හේතු ප්‍රත්‍ය වශයෙන් ඇතිවීම නැතිවීම මත භාවනා කොට බලන අවස්ථාවෙහි පසුගිය අතීත ධර්ම ආදී වශයෙන් බෙදා වෙන්කොට නොගෙන තුන් කාලයටම සාධාරණ ලෙස අවිජ්ජා ආදී හේතු ප්‍රත්‍යයන් වේදනා ආදීන් පහළවීම විය යුතු පහළ විය හැකිවීම ලැබීම ලැබිය හැකිවීම දැක ගන්නවා නොවේයි. අවිජ්ජාදිය නැත්තේ නම්ද එම වේදනා ආදිය
නාම ධර්මයන්හි පහළ නොවිය හැකි බව දකි පිළිගනී. බිදී යමින් තිබෙන නාම ධර්මයන්හි නියම භංගය අස්පනා පිට දකින්නවා නොවේ. පහළවන ෂණය වශයෙන් ඇතිවීම නැතිවීම දැකීමේදී ඇතිවෙමින් නැතිවෙමින් පවතින වර්තමාන නාම ධර්මයන්ගේ නියම පහළවීමද නියම නැතිවී යාමද අස්පනා පිට දකී. මෙලෙස දක්වා ඇත. මෙම අපරේ එනම් අනෙක් ආචාර්යවරයන්ගේ කතාව යුක්ති යුක්ත වෙයි. අපරේවාද යුක්ති සහගත වන ආකාරය සන්තති පච්චුප්පන්න වශයෙන් රූපනාම ධර්මයන්හි පහළවීම වශයෙන්ද බිඳියාම් වශයෙන්ද මානසිකාරය පවත්වන යෝගී හට අනුක්‍රමයෙන් භාවනාව බලවත් වූ කලෙහි දැක දැනගන්නා නුවණ තීක්ෂණ පිරිසිදු බවට පත්වී ඇතිවීම නැතිවීම ෂණ ප්‍රත්‍යුප්පන්න වශයෙන් ඇතිවන නැතිවන ෂණ වශයෙන් පහළ වෙත් ප්‍රකට වෙත්. මේ වනාහි අපරේවාද එනම් අනෙකුත් වාද යුක්ති සහගත බව දැක්වීමයි. පටිසම්භිදා මග්ග අට කතාවෙහි මෙම අපරේවාද කෙචි වාද වශයෙන් දක්වා ඇත. මෙම අපරේවාදයේ අදහස වනාහි අවිජ්ජා නොනිම නිසා වේදනාව පහළ වෙයි. ඒ අවිද්‍යාව දුරු කළේ නම් වේදනාව පහළ විය නොහැක්කේය. මෙලෙස නාමස්කන්ධයෙහි ඇතිවීම නැතිවීම හේතු ධර්ම වශයෙන් ප්‍රත්‍යවේක්ෂා කිරීමේදී ඇතිවෙමින් නැතිවෙමින් පවතින නාම ධර්මයන්හි නියම ඇතිවීම නැතිවීම ප්‍රත්‍යක්ෂ කොට බලනවා නොවේ. අතීත අනාගත ප්‍රත්‍යුප්පන්න වශයෙන් කොටස් කොට නොගෙන සමාන ලෙසට අවිද්‍යා ආදිය ඇති බැවින් වේදනාදිය පහළ විය හැකි බවද අවිද්‍යා ආදිය නැත්නම් වේදනා ආදිය පහළ විය නොහැකි බවද ප්‍රත්‍යවේක්ෂා කොට භාවනාවෙන් බැලීම පමණකි. ප්‍රත්‍යුප්පන්න නාමස්කන්ධයාගේ ඇතිවීම නැතිවීම ඇතිවන නැතිවන ෂණයෙහි ෂණ වශයෙන් මෙනෙහි කොට දැනගැනීමේදී වනාහි අස්පනා පිට පහළවීම උප්පාදය අස්පනා පිට බිඳී යාම භංගය යන මේවා ඇතිසැටියෙන්ම දැක දැන ගැනීම යයි කියයි. මෙහිලා කෙචි අපරේ යන වාද දෙක තුලින් කෙචි වාදයෙන් පරිබාහිර අනෙකුත් ආචාර්යවරු අපරේ වාදයේහිලා එකතු වෙයි. මහා ටීකාචාර්යන් වහන්සේද කේචි වාදයේහි දොස් දක්වා අපරේ වාද සාධාරණයයි පිළිගන්නා බැවින් අපරේ වාද පිළට වැටෙයි. එබැවින් මේ අපරේ වාදය කෙචි වාදයෙන් පරිබාහිර සියලු ආචාර්යයන් වහන්සේලාගේ පිළිගැනීම අනුව පොදු වාදය වෙයි. උද්‍යප්පේ ඥාන ශක්ති කතා නිමිය අනුමාන ඥාන පහළවන ආකාරය ඇතිවෙමින් නැතිවෙමින් පවතින ප්‍රත්‍යුප්පන්න නාම රූපයන්ගේ ඇතිවීම නැතිවීම හොඳින් අස්පනා පිට දැක දැනගත් යෝගාවචරයා ඉස්සර කාලයේත් පෙර භවයේදීත් මෙලෙසටම ඇතිවෙමින් නැතිවෙමින් පැවතියේය. පසු කාලයේ මතු භවයේද මෙලෙසටම ඇතිවෙමින් නැතිවෙමින් යන්නේමයයි අතීත අනාගත නාම රූපයන්ද වර්තමානව අස්පනා පිට දකිනා ප්‍රත්‍යුප්පන්න නාම රූපයන් හා ගලපා ඒ අනුසාරයෙන් විනිශ්චය කරයි. ප්‍රත්‍යුප්පන්නයන්ගෙන් පටන්ගෙන විපස්සනා කළ යුතු බව. පහළවෙමින් පවතින ප්‍රත්‍යුප්පන්න ධර්මයන්හි ඇතිවීම නැතිවීම ප්‍රථමයෙන් දැක පසුව අතීත අනාගත ධර්මයන්හි න්‍යාය මත පිහිටා සලකා බලා විනිශ්චයකට එළඹීම දරයි උපදවයි. මෙම පාළියේහිද ප්‍රත්‍යුප්පන්නය ප්‍රථමයෙන් විපස්සනා කළ යුතු බව කෙලින්ම දක්වන සාධකයයි. කන පච්චුප්පන්න නාම රූපයන්හි ඇතිවීම නැතිවීම සිදුවන ආකාරයට අනුව යමින් වහවහා මෙනෙහි කොට භාවනා කළ හැකි අවස්ථාවේ පහළ නොවූ විරූ ධර්මයන්ම පහළ වෙත්. පහළ වූ ධර්ම කිසිවක් තවත් තැනකට ගොස් එකතු වී පවතින්නේ නැත.
සම්පූර්ණයෙන්ම කැඩී බිඳී විනාශ වී යත් යයි දැක දැන වටහා ගන්නා බැවින් රූප නාම සංස්කාරයන් මෙනෙහි කොට දැනගන්නා ඥානෙහි අලුතින්ම පහළ වී ප්‍රකට වෙත්. දිය කඩක් මත වැසි වැටෙන විට වහවහ පහළවන දිය බුබුලු මෙන් දිය මත ඇඳි ඉරක් මෙන් අහසෙහි මතුවන විදුලි රේඛා මෙන් යන්ත්‍රයක් ක්‍රියා කරන විට පහළවන දඩබඩ සද්දයන් මෙන් ඊටමත් සුළු කාලයක් යහුසුලුව විනාශ වී බිඳී යන්නාසේ සංස්කාර ධර්මයන්ද ඊට කෙටි ක්ෂණයක් පැවතී යහුසුලුව බිඳී විනාශ වී යත් යයි දැනගන්නා ඥානය පහළ වෙත්. මන්ත්‍ර විජ්ජාකාරයන් මෙන් මවාපාන රන් රිදී මුතුමාල ආදී මායා වස්තු ඇස්බැඳුම් ඇත්ත සත්‍ය මෙන් පෙනෙන සිහින වස්තු රාත්‍රී අන්ධකාරය කරවන ගිනි පෙනෙල්ලකින් මතුවන ගිනි වලල්ලක්සේ අභ්‍යවකාශයේ ගන්ධබ්බ දේව නිර්මාණ වශයෙන් මවාපාන ගන්ධබ්බ නගරයක්සේ පෙන පිඩක් කෙසෙල් කඳක් වැනි වස්තුවල සාරයක් අර්ථයක් නැත්තාමසේ සංස්කාර ධර්මයන්හි කල්පවතින හරයක් ගතියුත්තක් ඇත්තටම නැතයි මෙනෙහි කොට දැනගන්නා ඥානය ප්‍රකට වෙයි. මෙනෙහි කොට දැනගන්නා ඥානෙහි මතුවාක් ප්‍රකට ලෙස දැකගන්නා යෝගාවචරයා උද්‍යප්පයානුපස්සනා නම් වූ තරුණ විපස්සනා ඥානය ලබයි. මෙනෙහි කොට භාවනා කිරීම විපස්සනාව වැඩිම මුල් කොටස නිම වූ බැවින්ද තමා වඩන්නෙකු වන බැවින්ද මොහුට ආරද්ධ විපස්සකයා යයි කියනු ලැබේ. ආරභතීති ආරද්ධෝ විපස්සතීති විපස්සකෝ ආරද්ධෝච විපස්සකෝ චාති ආරද්ධ විපස්සකෝ යයි වචනාර්ථය දක්වයි. මේ තාක් දැනුමෙන් වියෝවන සුළු වියෝවන ධර්මයන්ම පහළ වෙත්. පහළ වූ ධර්මයන්ද බිඳි යාමට පත්වෙත් යයි ඇස්පනා පිට දන්නා එම ස්වභාවයෙන් 50ක් වූ ලක්ෂණයන් දැක සිට ඉමිනා ආකාරානාති ඉමිනා යථා උත්තේත පච්චක්කන කරණාකාරේන යන ටීකා විවරණය ඇතිවීම නැතිවීම ඇස්පනා පිට දැකීම මගින්ම ලක්ෂණ 50 දැක සම්පූර්ණ වීම යන අර්ථයයි. මෙම යෝගාවචරයා අධිගමනය කිරීම කරන ලදී. මෙම ඥානය ලැබීම නිසා ආරද්ධ විපස්සක පුද්ගලයාය කිව හැකි ගන්නට යති. කලාප සම්මස්සන ආදිය වශයෙන් වන්නා වූ සම්මස්සන ඥානය මුඛ්‍ය වශයෙන් විපස්සනා නමට තරම් නොවේ. උද්‍යප්පයානුපස්සනා ආදී වශයෙන් පහළ වන සම්මස්සන ඥානයම මුඛ්‍ය වශයෙන් විපස්සනා නමට තරම් වෙයි. විපස්සනා උපක්ලේශ උද්‍යප්පේ ඥානය පළමු වරට පහළ වන අවස්ථාවේදී යෝගාවචරයට විපස්සනා උපක්ලේශ ධර්ම පහළ වෙයි. මේ ධර්ම 10කි. කුමන ආකාරයේ පුද්ගලයන්ට මේ පහළ විය හැක්කේද පහළ විය නොහැක්කේද යන්න පහත දැක්වෙන විසුද්ධි මාර්ග උද්ෘතයෙන් දත හැක. විපස්සනාවට උපක්ලේශ වන ධර්මයන් මාර්ගඵලවලට පත් වූ ආර්ය ශ්‍රාවකයන්ටද වැරදි ලෙස හික්මෙන් නැහුටද කර්මස්ථානයේ බහා තබා භාවනා නතර කොට සිටින්නහුටද කුසීතව කම්මැලිව සිටින පුද්ගලයාටද පහළ නොවේ. පහළ විය හැකි පුද්ගලයෝ දක්වන්නේ නම් නියම ප්‍රතිපදාවට අනුව භාවනා කරමින් සිටින අතනෑර දිගට වීරිය කරන උද්‍යප්පේ ඥානයට පත් ආරද්ධ විපස්සක නම් වූ කුලපුත්‍රයාට පහළ වන්නේමය. පහළ නොවිය නොහැක්කේ යනුය බලව විපස්සකයාටද මෙම උපක්ලේශ පහළ විය නොහැකි බව අරිය ශාවකස්ස යන කතාවෙන් උත්කෘෂ්ඨ නිර්දේශ වශයෙන් දක්වා ඇත්තේ යයි මහා ටීකාවෙහි දක්වා ඇත. එම නිසා නිබ්බිදා ඥාන ආදියෙන් සම්පූර්ණ පුද්ගලයාටද මෙම උපක්ලේශ පහළ විය නොහැකි බව සිතාගත යුතුයි. පහළවන ආලෝකයෙන්ද ඊ타මත් තියුණු විශේෂ ඥාන නිසාද පිනායන ගතියෙන්ද මෙනෙහි කොට දැනගැනීමේ භාවනා සිත කම්පනයට පත්විය හැක්කේය. සිත කය සංසිඳන නිසාද සිතේ සුඛය සතුට නිසාද
මෙම හේතු දෙක නිසාද මෙනෙහි කොට දැනගන්නා සිත භාවනාසිත කම්පණය වී කැඩී බිඳී යා හැක්කේය. ඊටමත් පිරිසුදු ශ්‍රද්ධාව නිසාද විශේෂ ආයාසයක් නැතිව සමව භාවනා කරන වීරිය නිසාද අරමුණු වෙතට වැදගන්නා ලෙසට ප්‍රකට වන සතිය නිසාද අරමුණු විශේෂයි පරිේශන නොකර සමානව ආවර්ජනය කළ හැකි බව ඇති අපේක්ෂාව ඇති විපස්සනා උපේක්ෂා නිසාද විපස්සනාවේ ඇලෙන ගතිය තණ්හාවද මෙනෙහි කොට දැනගන්නා භාවනාසිත සැලෙයි කම්පා වෙයි බිඳී යයි. 1. ඕභාස සමාධිය ශක්තිමත් නිසාද ආලෝකය පහළ විය හැක. විපස්සනා ඥාන නිසාත් පහළ විය හැක. මෙහිදී බුද්ධානුස්සතිය ආදී සමත භාවනාවක් කරමින් සිටි යෝගාවචරයාටද ඇතිව නැතිව යන රූප නාමයන්ගේ ක්‍රියාවලිය අනුව යමින් යහුසුලුව මෙනෙහි කළ නොහැකි පරිග්‍රහ කළ නොහැකි විපස්සනා යෝගාවචරයාටද පහළ වූ විවිධ ආලෝක සමාධි ශක්තිමත් නිසා පහළ වූ ඒවාය. මේ කතාව අනාථපිණ්ඩික සිටුතුමාගේ කතාවෙන් ස්ථීර ලෙස දත හැක. අනාථපිණ්ඩික සිටුතුමා රජගහ නුවර සිටුතුමාගේ සිටුමැදුරට ගිය අවස්ථාවේ බුදුරජාණන් වහන්සේ ලොව පහළ වූ ප්‍රවෘත්ති අසා දැන ඉක්මනින් බුද්ධ වන්දනාවට යෑමට කල්පනා කළේය. නමුදු රාත්‍රී කාලය නිසා යාගත නොහැකි බැවින් උදේ පාන්දරම යන්නෙමියයි සිතාගෙන බුද්ධාලම්බන සිතින් යුක්තව නින්දට ගියේය. නින්දට ගිය පසු රාත්‍රී 3 යම් කාලේ වරින් වර 3 වතාවක් අවදි විය. අවදි වන වාරයේ බුද්ධානුස්සති භාවනා බලයෙන් ආලෝකය උදා විය. එබැවින් අරුණ නැගුණේ යයි සිතාගෙන නිදි ඇඳෙන් නැගිට විමසනුයේ තවමත් එළිවී නැති බව දැනගෙන ප්‍රථම දෙවන අවස්ථාවල නැවත නිදාගත්තේය. 3 වන වාරයේ වනාහි ඇත්තටම අරුණාලෝකයේ යයි සිතාගත් බැවින් බුදුන් වහන්සේ වැඩ සිටින තැනට තනිවම පිටත් විය. නගරයේ පිට සුසාන භූමියට පත් වී එහි තිබූ මලමිනී දැක තිගැස්සී සිත විසිර ගියේය. එම අවස්ථාවේ බුද්ධානුස්සති ශක්තිය දුර්වල වීම නිසා ආලෝකය දුරු වී ගියේය. තද අන්ධකාරය පැවතියේය. එම නිසා සිටුතුමා නැවත සිටුමැදුරට යාමට සිත් විය. මේ අවස්ථාවේ සුසාන භූමියේ ආරක්ෂක දේවතාවා සතං හත්ති සතං අස්සා සතං අස්සරි රතා සතං කතඤ්ඤා සහස්සානී ආමුත්තං මණිකුණ්ඩලා ඒකස්ස පද වීති හාරස්ස කලං නග්ගප්පන්ති සෝලිසං ඇතුන් දසදහසක්ද අසුන් දසදහසක්ද සතරින් කොටලුවන් යොදන ලද රත දසදහසක්ද වෙරළු මිනි කොඩොල් ආභරණ සැරසිලි වලින් අලංකාර කරන ලද දසදහසක් කන්‍යාවන්ද බුද්ධ වන්දනාවට යන එක පියවරකින් 16න් එකක්වත් නොවටී. ඉදිරියටම යන්න සිටුතුමනි නැවත හැරෙන්නේ යන එක හොඳයි ආපසු හැරීම හොඳ නෑ යයි ධෛර්යවත් කරන ලදී. එම අවස්ථාවේ සිටුතුමා මම තනිවම යයි හිතාගෙන සිටියෙමි. නමුත් එහෙම නෑ මාත් එක්ක සමූහයක්ද ඇවිත් වගේ යයි සිතා සිත ධෛර්යවත් කරගත් බැවින් බුද්ධානුස්සතිය නිසා පහළ වූ ආලෝකය නැවතද මතුවිය. මෙලෙසට 3 වරක් ආලෝකය අතුරුදහන් විය. එම 3 වතාවෙම ආරක්ෂිත දේවතාවාගේ ධෛර්ය කරවීම අනුව නැවතත් ධෛර්යමත් වී බුද්ධානුස්සතියට සිත යෙදෙන සෑම වතාවෙම ආලෝකය නැවත පහළ විය. අවසාන වතාවේ අනායාසයෙන්ම බුදුන් වහන්සේ වැඩ සිටින තැනට සැපත් විය. මේ ප්‍රවෘත්තිය සංයුක්ත අට කතා ආදීෙහි සඳහන් වෙයි. මේ කතා වස්තුව මගින් සමාධියේ ශක්තිමත් නිසාද ආලෝකය පහළ විය හැකි බව සැකයකින් තොරව දත හැක. මේ නිසා විපස්සනා යෝගාවචරයාට නාම රූප පරිච්ඡේද ඥානය බලවත්ව සම්පූර්ණ වූ කාලයේ පටන් සමහරෙකුට හමු විය හැකි අල්ප වූ ආලෝක ලපද පච්චය පරිග්‍රහ ඥාන අවස්ථාවේ මුල පටන් සමහරෙකුට දැකිය හැකි වන නිල් කහ රතු කොළ ආදී ආලෝක කැටිතිද වැනි ආලෝකය සමාධි ආලෝකය විනිශ්චය කළ හැක. ආලෝකය පමණක් නොවේ
ඒ සමාධි බලයෙන් බුද්ධ රූප, රහතන් වහන්සේලාගේ රූප ආදී විවිධ සටහන්ද විවිධ වර්ණද සමගින් නාම රූප පරිච්ඡේද ඥාන මෝරණ අවස්ථාවේ පටන් පෙනෙන බැවින් ඒවා සමාධියේ බලවත්කම නිසා පහළවන්නේ යයි විනිශ්චය කළ යුතුය. සම්මස්සන ඥාන අවස්ථාවේ ඉහත දැක් වූ දේවල් බහුලව මතුවී පැමිණිය හැක. උද්‍යප්පේ ඥානයේ තරුණ අවදියේද ටික ටික ඉදිරිපත් විය හැක. විශේෂයෙන් නම් මෙහිලා නාම රූප පරිච්ඡේද අවස්ථාවෙහි එම සටහන්වල මතුවීම ආරම්භය බිඳී යාම අවසානය එසේ පිරිසිදුව දැනගත නොහැක්කේය. පච්චය පරිග්‍රහ අවස්ථාවේ ඉපදීම මුල දැනගත හැකි නමුදු බිඳී යාම පිරිසිදුව දැකගත නොහැක. නැවත නැවත අලුතින් මතුවීම අනුව යමින් යමින් මෙනෙහි කළහොත් මූල කර්මස්ථානය ඈත් වී යා හැක. සම්මස්සන අවස්ථාවේ මුල මැද අග යන අවස්ථා තුනම මතුවී එන්නේ නම් එය එපිද පිරිසිදු වී විසද වී එතනින් ලිස්සා ගොස් තුනීව ඈත් වී යා හැක්කේය. උද්‍යප්පේ ඥාන අවස්ථාවෙහි නම් වරක් මෙනෙහි කිරීමෙන් අරමුණක් වශයෙන් දුරු වී යයි. මෙනෙහි නොකර අරමුණ අනුව යන හැකියාව අනුව හුදු අරමුණක් දැකගත් පමණින් වහවහ දුරු වී යන ගතියක්ද ඇත. ස්ථානයෙන් ලිස්සා යාමක්ද නැත. ක්‍රමක්‍රමයෙන් මදින් මද තුනී වී යාමක්ද ඇත. වහාම මතුවී එන්නේ නම් එතනම බිඳී යා හැක. එම මොහොතෙහිම ඉපිද එතනම බිඳි යනු ඇත. ප්‍රකටව පෙනෙන පිහිටියා වූ මැද ස්ථානයක් දැකගත හැකි නොවේ. මෙය මෙහි විශේෂ ලක්ෂණයයි. ඊට අමතරව නාම රූප පරිච්ඡේද පච්චය පරිග්‍රහ සම්මස්සන අවස්ථාවන්හි ප්‍රීති පස්සද්දි සුඛ ශ්‍රද්ධා යන මේ වාද සමාධි ශක්තිය අනුව විශේෂයෙන් මුදුන්පත් වන්නේ යයි සිත තබා ගත යුතුය. අති ශීඝ්‍රව ඉපිද බිඳී යන බව දක්නා නාම රූප යම් ලෙසට උපදීද යම් ලෙසට බිඳී යයිද එම තත්වයට සැපත්ව අබෑට පුපුරන්නාසේ ඊතා ශීඝ්‍රව ඥාණයෙන් මෙනෙහි කිරීමට සමත් වූ අවස්ථාවේ උපන් ආලෝක ප්‍රභාව නම් විපස්සනා ඥාන ශක්තියෙන් උපන් ආලෝකයකි. සමහර යෝගීන්ට මෙය අල්ප ලෙස උපදී. පිහිටන්නේද ෂණයක් පමණි. අකුණු විදුලි රේඛා එලියක්සේද දිස්වෙයි. පිඟානක් මෙන් ආලෝක මණ්ඩලයක් සේද පැනෙයි. විශාල තැටියක් ආලෝක මණ්ඩලයක්ද මතුවිය හැක. සමහර යෝගීන්ට කාමරයේ පුරාමත් තවත් එහාටත් පැතිරී යා හැක. මෙනෙහි කර බැලුවද සැඟවී නොයන සුළුය. බොහෝ වේලා තහවුරුව එසේ පැවතිය හැක. සිතේ කල්පනා කරන අවස්ථාවලද ඕභාසය ප්‍රකටව පැවැත්විය හැක්කේය. වාහනයක් ඉදිරි ලාම්පු එලියක් මෙන්ද විදුලි පන්දමක් දැල්වූ විටක මෙන්ද ඉර එළිය හඳ එළිය මෙන්ද යනාදී ලෙසට විවිධාකාරයෙන් මතුවිය හැක්කේය. එම ආලෝකය තම කයින් මතුවී එන්නාක් ලෙසටද තමා ඉදිරියෙන් මතුවී එන ලෙසටද පැත්තකින් පහළ වී මතුවී එන්නාක් ලෙසටද විවිධාකාරයෙන් සිතාගත හැකිවන්නේය. ආලෝකයේ පැතිර පවත්නා ප්‍රදේශය තුල ඇති දේවල් රාත්‍රියේ නමුත් දහවල් එළියක මෙන් ප්‍රකටව දැනගත හැකි වෙයි. දහවල් වුවද මෙම ආලෝකයේ විශේෂයෙන් ප්‍රකටව දැනගත හැක්කේය. ප්‍රකෘති ඇසින් නොදැකිය හැකි ලෙසින් මෝහ වී සැඟවී තිබුණද විවෘත තැනක ඇති ඇස්පනා අපිට දැකිය හැකිසේ දැනගත හැකි වන්නේය. මේ අවස්ථාවේ ප්‍රකෘති ඇසින් දකිනවාද නැත්නම් මනෝවිඤ්ඤාණය යයි කියන සිතීමෙන් දකිනවාද යන්න දිබ්බ චක්කු අවිඤ්ඤා ඥාණයෙන් දකිනාසේ සිතන මනෝවිඤ්ඤාණයන් දකින්නේ යයි ගන්නාසේ ඇති බවත් මහා ටීකාවෙහි දක්වා ඇත. ප්‍රකෘති ඇසින් පෙනෙන ස්ථානයක ප්‍රකෘති ඇසින්ද දකින්නේ යයි සිතෙයි. භාවනා කොට ආලෝකය පහළ වී ආකල පරීක්ෂා කොට තමාම විනිශ්චය කරත්වා. මෙම ආලෝකය පහළ වූ අවස්ථාවෙහි යෝගාවචරයා මගඵල නිවන් සාක්ෂාත් වූ නිසා ආලෝකය පහළ විය යයි සිතා ගන්නට ඉඩ තිබෙයි. එම ආලෝකයම නිවන යයිද සිතා ගැනීමටද ඉඩ තිබෙයි. එවන් විශේෂ ධර්මයක් යයි සිතා
නොගත්තත් එම ආලෝකයේ ඇලී ගැලී බැඳී මනාප වී සිටින්නට ඉඩ තිබේ. එලෙස සිතාගෙන ආශා කරන යෝගාවචරයාගේ මානසිකාරය කැඩී යන්නේය. මෙනෙහි කර බැලුවද මෙනෙහි කරන අරමුණක් සංස්කාරයන් පෙරමින් ප්‍රකට නොවී යා හැක්කේය. එබැවින් මෙම ආලෝකය විපස්සනාවට විශේෂ උපක්ලේශයක් යයි කියන ලැබෙයි. මුඛ්‍ය වශයෙන් නම් ආලෝකයේ සමග පහළවන ආශාව, තණ්හාව, මානයම දෘෂ්ටි යන මෙම කෙලෙස් ධර්මයන් විපස්සනාවට නියම අනතුරු උපක්ලේශයි. 2. ඥාන. ద్వාරහයෙහි ඊ타මත් යහුසුලුව ඇතිවෙමින් නැතිවෙමින් පහළ වී එන නාම රූපයන් මතුවන ආකාරයටම අනුව යමින් කඩිසරව මෙනෙහි කරමින් විසද ලෙස ප්‍රකටව දැනගැනීමේ ඥානයයි. තියුණු පිහියක් ලබු ගෙඩියක් බටු ගෙඩියක් දෙපළු කිරීමේදී වහවහ පිරිසිදුව කැපි කැපී යන්නාසේ මතුවී එන තාක් නාම රූප මෙනෙහි කරන වාරයේ මෙම ඥානය නිසා වහවහ පිරිසිඳ වැටහි යයි. තවදුරටත් මෙනෙහි කරන නාම රූප ඇතිවීම නැතිවීම අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවයෙන් ප්‍රත්‍යවේක්ෂාවෙන්ද පිරිසිදුව දැනගන්නේය. මෙලෙස දැනගැනීම පවා ප්‍රත්‍යවේක්ෂාවක් බවත් නොසිතයි. මෙනෙහි කිරීමෙන්ම ඉබේ වැටහි ගිය බවත් සිතාගනී. මෙම විශේෂ ඥානයේද විශේෂ ඥානයක් ලෙසද විශේෂ අවබෝධ ලැබීම අනුව මෙලෙස පිරිසිදු ලෙස දත හැක්කේ යයිද සලකාගෙන ආශ්වාද කරයි. මෙලෙස සිතා ආශ්වාද කිරීම නිසාම මානසිකාරය වල්මත් වෙයි. එම නිසා මෙම විශේෂ ඥානයේද විපස්සනාවට උපක්ලේශයක් යයි දක්වයි. මුඛ්‍ය වශයෙන් නම් මෙම විශේෂ ඥාන සමග මුසු වී පහළවන තණ්හා මාන දිට්ඨි යන මේවාම නියම උපක්ලේශ වන්නේය. ප්‍රීතියේ පටන් උපේක්ෂාව තෙක් ඉතිරි උපක්ලේශ 7 සම්බන්ධයෙන්ද උපක්ලේශ ලෙස නම් කිරීමට හේතුව මේ දැක් වූ ක්‍රමය බව දැනගනිත්වා. 3. ප්‍රීති. කුද්ධිකා පීති, කනික පීති, ඔක්කාන්තිකා පීති, උබ්බේගා පීති, එරණ පීති යන මේ 5 වනක් ප්‍රීතියද මෙනෙහි කිරීමක් පාසා පහළ විය හැක්කේය. උදයබ්බේ ඥානයේ මුල පටන් ක්‍රමක්‍රමයෙන් දියුණු වී උදයබ්බේ ඥානයේ බලවත් අවස්ථාවේ එරණ ප්‍රීතිය පහළවන බව මහා ටීකාවේ දක්වා ඇත. මෙම 5 ආකාර ප්‍රීතිය කයෙහි එකවරම හිරිකණු මතුවීම, තන තන මස් පිඩු සැලීම, කඳුළු වැගිරීම, පපුවේ හදවතෙහි උද්‍යෝගීගත මතුවීම, ශරීරයේ සිසිල් බුබුලු දමන්නාක් මෙන් දැනීම ආදී ලෙසට මතුවී එකවරම ඒවා නැති වී යන මේ ප්‍රමෝදය කුද්ධිකා ප්‍රීති නම් වෙයි. ඊතා ශුද්ධ වූ ප්‍රමෝදයයි කියවෙයි. බොහෝ වාර ගණනක් හිරිකඩු පිපීම, මයිල් කෙලින්වීම ආදී ඇති වී ක්‍රමයෙන් වැඩි වෙමින් යාම බොහෝ වාර ගණනක් සිදු වී අකුණු විදුලි කොටන්නාක්සේ වරින් වර නැවත නැවතත් සිදුවීම ස්වરૂපය කනික ප්‍රීති නම් වෙයි. පාලි අට කතා සාක්ෂි කොට ප්‍රීතිය හේතු කොට කඳුළු වැගිරීම, ඇසීම ආදියද සිදුවිය හැකි බව සිතට ගත යුතු. සකල ශරීරයේ පැතිර යන්නාසේ ශරීරයේ ලොමු දැහැ ගැන්වීම සීතල වශයෙන් බලවත් වූ උපදින්නේ ශරීරය පුරාමද එක් ශරීරාංගයක් හෝ උඩට යන්නාසේ තුටු පහටු වෙයි. මේ ඔක්කාන්ති ප්‍රීති නම් වෙයි. යම්සේ වෙරළ ඉක්මවා රළ නගින්නේ එම රළ වෙරළේ හැපී බිඳී යන්නේ යම්සේද ශරීරය තුල වේග රැල්ලක් පැන නැගී පැමිණ පුරා පැතිර යන ප්‍රමෝදයක් යයි කියනු ලැබේ. එම ශරීරයේ පවා කොතැනක පවතින්නේ දැයි දැනගත නොහැකි වන තරමට ලෙල දෙන්නාසේ මෝදු වෙමින් එන්නාසේ බලවත්ව පැමිණ ශරීරයේ පුරාම හෝ ශරීර අංගයක හෝ වේවා ඉඩ දමන්නාක්සේ නලවන්නාක්සේ සැහැල්ලු වන්නාක්සේ ප්‍රීති ප්‍රමෝදය පහළ වීම උබ්බේගා පීති නම් වෙයි. ලංකාවේ මහා චෛත්‍ය අරමුණු කොට සිත පහදවාගත් මහාතිස්ස මහතෙරුන් වහන්සේද මැදිවියේ කාන්තාවක්ද තමා අරමුණු කළ එම චෛත්‍යද
මළුවට අහසින් එක ක්ෂණයකින්ම ඔසවාගෙන ගියේ මෙම උබ්බේගා පීති නිසා බව අට කතා දැක්වීම් වල හුවා දක්වා ඇත. අද කාලයේද සතිපට්ඨාන භාවනාවේ යෙදෙන මෙනෙහි කොට භාවනා කරන යෝගීන් අතර සමහරෙකුගේ ශරීරයේ කොටසක් පැත්තකට උඩට එසවී යනවා දැකගත හැකි වනු ඇත. සමහරෙකුට වනාහි සිටින ඉරියව්ව වෙනස් නොවී මුළු ශරීරය බොහෝ වාරයක් පොලා පනින්නාක් මෙන් ඉහළට යන්නේය. සමහරෙකුගේ ශරීරයේ කොටසක් පැත්තක් ඇදී යන්නාක්සේ යන හැටි දැකගත හැක්කේය. හිස පය පාද වහාම හදිසියේම ඉබේම මෙන් ගැසී යන්නාක්සේ වන්නේය. මේවා උබ්බේග පීති ශක්තියින්ගේ සිදුවන්නේ යැයි පිළිගත යුතුය. ශරීරය පුරාම සිසිලසක් සීතලක් හාත්පසින් විඳීම පුරාම සුවපහසක් දෙන ප්‍රීතිජ රූප පැතිරියන්නාක් මෙන් බලවත්ව පහළවන ප්‍රීතිය එරණා පීති නම් වෙයි. මෙම ප්‍රීතිය පහළවන අවස්ථාවේ හුලම් පිර වූ බැලූනයක්සේ ශරීරය තුළ සැහැල්ලු වාත පිරී ඉතිරී ඇතිසේ වැටහෙයි. එවිට කිසිම කායික මානසික ක්‍රියාවක් කරගති නොහැකිසේ ගල් වී ගියාක් මෙන් විය හැක්කේය. ඇසිපිල්ලන් පවා සෙලවිය නොහැකි ලෙසට ඇස් පවා ඇරිය නොහැකි ලෙසට ශාන්ත රසයෙන් ප්‍රීතිය විඳිමින් සිටිය හැක්කේය. මෙම පස්වනක් වූ ප්‍රීතිය බලවත්ව ප්‍රකටව පහළ වූ යෝගාවචරයාට එක චිත්තක්ෂණයක් තුළ මේවා පහළවන ලෙසමද විය හැක්කේය. බුදුරජාණන් වහන්සේ ලොව පහළ වූ බව අසන්නට ලැබුණු සුමේද තාපසතුමාට, අනාථපිණ්ඩික සිටුතුමාට, මහා කප්පින රජතුමාට පහළ වූ ප්‍රීතිය මෙන් යයි පිළිගත හැක. එම අවස්ථාවෙහි පමණක් මෙලෙස වනවා නොවේයි. භංග ඥානය වැනි ඉහළ ඥාන අවස්ථාවන්හි මෙනෙහි කරමින් හොඳින් භාවනා කරගෙන යන විට හදිසියේම එකවර පහළ විය හැක. ඊට පසුවද මෙනෙහි කිරීම සුන්දරව හොඳින් පැවැත්විය හැක්කේය. මෙලෙස ඥානය පරිපූර්ණව බලවත් ප්‍රීතිය උපදින්නේ යයි පිළිගත යුතු වෙයි. තවදුරටත් පස්සද්ධිය බලවත් අයට මෙනෙහි කිරීම සුවදායක වී මුදුන්පත් වූ කල කිසිවක් මෙනෙහි නොකර, මනසිකාරය නොකර, කල්පනා නොකර හිස් වී ගිය ආකාරයට ටික වේලාවක් කාලය ලිස්සා යන්නාසේ දැනෙයි. දැන් සිහි එළවාගෙන නැවත මෙනෙහි කළොත් නැවත භාවනාව හොඳින් සිදුවන තැනට පත්වේ. සමහර කෙනෙකුට විශේෂ ආයාසයකින් තොරව පහසුවෙන් හොඳින් මෙනෙහි කිරීම ඇති විට එකවරම සිත හිස් වී යන්නාක් මෙන් දැනෙයි. ටිකකට පසු සියල්ල නැවතත් තිබුණු ලෙසටම හොඳින් පැවැත්වීමට පටන් ගනී. තත්‍ර මංජ තත්තා උපේක්ෂාවේ බලයෙන් මෙසේ වන්නේ යැයි පිළිගත යුතු වෙයි. කෙනෙකුට හොඳින් පහසුවෙන් මෙනෙහි කරගෙන යන විට අරමුණ හා මෙනෙහි කිරීම ක්‍රමක්‍රමයෙන් තුනී වීගෙන එකවරම ලිස්සා යන්නාක් මෙන් සිදුවෙයි. සමහර විටක බොහෝ වේලාවක් නින්දට වැටී යා හැක්කේය. සිහි එළවාගෙන නැවත මෙනෙහි කළහොත් නැවතත් හොඳින් භාවනාව සිදුවෙයි. සිත කලබල බව, අන්දමන්ද ගතිය ඇති නොවෙයි. මෙසේ සිදුවන්නේ අරමුණ මත දැඩිව ආයාස කරමින් මෙනෙහි කිරීම, හොඳින් සාවධානව මෙනෙහි කිරීම නම් වූ වීරිය දුර්වල වී සමාධිය අධික වීම නිසා පහළවන තීන මිද්දේ යයි සලකාගත යුතුය. එවැනි අවස්ථාවල ළඟ ළඟ මෙනෙහි කිරීම, සාවධානව මෙනෙහි කිරීම යන ක්‍රම අනුගමනය කිරීමෙන් පස්සද්ධිය, උපේක්ෂා, තීන මිද්ද යන හේතු නිසා පහළවන මෙම ලිස්සා වැටීම යටපත් කළ හැක්කේය. 4. පස්සද්ධිය. අධික ආයාසය නිසා සිත විසිරී යාමද, වෙහෙස වී කය දරත වීම, දුරු වී කය හා සිත සංසිඳී යාම පස්සද්ධිය නම් වේ. මෙම පස්සද්ධියද අධික උණුසුම් තැනක සිට සිසිල් තැනකට වහා පිවිස යන්නාක් මෙන්ද, වෙහෙසකර තැනක සිට වහාම ඉස්පාසු තැනකට පත්වන්නාක් මෙන්ද,
ප්‍රකටව පහළ වෙයි. මෙම පස්සද්ධිය නිසා සිදුවන විශේෂ කරුණු ඉහතින් දක්වන්නට යෙදුනි. පස්සද්ධිය පහළ වී නම් ලහුතා, මුදුතා, කම්මඤ්ඤතා, පාග්ගුඤ්ඤතා, උජුකතා යන ගුණද එකටම පහළ වේ. එම නිසා යෝගීන්ගේ කය සිත දෙකෙහි බරගතිය පහ වෙයි. සැහැල්ලු බවට පත්වෙයි. මෙනෙහි කොට හඳුනා ගැනීම ඊටමත් සැහැල්ලුව යහුසුලුව සිදුවෙයි. සිත යොදා බැලුවද ඒ ඊතා පහසුවෙන් සූරව සිදුවෙයි. ගමන් කරන විට පාද නැතුවාක් මෙන්ද සැහැල්ලු ලෙස දැනී යයි. හිඳීම් නිදීම් නැවතී සිටීම් ආදීෙහි කය අතපය නැත්තාසේ සැහැල්ලු ගති දැනෙයි. යන්නට සිතුවොත් ඊතා දුර බැහැර තැනකට වුවත් වහා යා හැක්කේ යයි සිතට දැනෙයි. ඊතා ඉක්මනින් දිවීමට සිද්ධ පහළ විය හැක්කේය. සිතට නිසි පරිදි යාමට නොහැකි වන ලෙසට සතිය පිහිටුවන්න. සිත කය ගොරෝසු කර්කශ බව නැතිව ගොස් ඊ타මත් සියුම් බවට පෙරලෙන්නේය. කීකරු කරවා ගැනීම, හසුරුවා ගැනීම දුෂ්කර නොවේ. කැමැති කුමන තැනක හෝ සිත රැඳවිය හැකි වන්නේය. මෙනෙහි කොට බැලීමට කැමැති තැනකට කෙලින්ම සිත යොදා මෙනෙහි කිරීම හැකි වෙයි. රළු පරළු දරුණු පුද්ගලයන් හමු වීමට කැමැති නොවි සැහැල්ලු සිසිල්ව මෙනෙහි කිරීමට හැකි වන්නේය. මෙනෙහි කොට භාවනා කරන කටයුත්තට සිත කය දෙක විශේෂ වෙයි. මේ දෙක විශේෂයෙන් කර්මඤ්ඤ වෙයි. පැයක් දෙකක් දිගට වාඩි වී මෙනෙහි කරමින් භාවනා කළත් කැක්කුම් රත් වීම වේදනා වෙහෙසකර ගතිය නොමැතිව ප්‍රකෘති ලෙස සිටිය හැකි වන්නේය. මෙනෙහි කිරීම කැඩී යාම සිත විසිර යාම නොමැතිව බොහෝ වේලාවක් මෙනෙහි කරමින් සිටිය හැකි වන්නේය. සිත කය දෙකම ඊටමත් බලවත් වෙයි. කයෙහි පස්සද්ධිය බලවත් වූයේ නම් මෙනෙහි කරන සිත් ප්‍රගුණ කරන ලද බුද්ධ වන්දනා පාඨය නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස යයි සජ්ජායනා කරන විට වැරදි නැතිව ඊතා සුල්ලිත වන්නාසේ මෙනෙහි කරන මූල කර්මස්ථානය වෙත ක්‍රමානුකූලව ළඟා වී යෝග්‍ය ලෙස පිහිටාවා සිටී. සැලෙන නතර වන අපහසු තත්වයන් නොමැතිව මෙනෙහි කිරීම ශීඝ්‍ර වෙයි. නරක දේ වලට සිත යෑම, තම අතපසු වීම වලට පශ්චාත්තාප වීම, නැති ගුණ හුවා දැක්වීම, ඇත්තා වූ දුර්වලකම් හැඟවීම යන මේවා සම්පූර්ණයෙන් දුරු වෙයි. සිත පහසුව ඊටමත් උජු සූජූචවම මුළු ජීවිතයම සුපරිසිදුව විසීමට කැමැති වෙයි. මේ පස්සද්ධි ආදී ධර්ම 6 බලවත්ව තියුණුව පහළවන බැවින් හිඳින සිටින ගමන් කරන දිග හරින නවන භාවනා කරන යන ඕනෑම අවස්ථාවක කිසිම නරකක් නපුරක් හමු නොවි සෑමදාම පහසුවෙන් සිටීමට සිතෙයි. සිත කය සංසිඳීම පහසුවෙන් යුක්ත වීම අනුව ඉදුම් හිටුම් පහසුව ලබයි. ඊටමත් සුව එළවන ගතිය සිතට දැනෙයි. 5. සුඛ මෙනෙහි කරන සිත හා සංප්‍රයුක්ත ධර්මයන් යන මේවායේ සුවය ඊටමත් බලවත්ව පහළ වෙයි. මෙලෙස සිතේ සුඛය නිසා උපදින කායික සුඛයද බලවත්ව උපදී. එම නිසා බොහෝ කල පැවති රෝගයන් එම අවස්ථාවෙහිම සුව වූ ලෙසට දැනේ. තවදුරටත් කල්පනා කළහොත් සතුටද දිගටම බලවත්ව පැවැත්විය හැක්කේය. එබැවින් මෙලෙසට තමා තුල පහළවන සැපය සම තත්වයේ සිටින අනෙක් අයට නොකියා සිටිය නොහැකි තත්වයක් ඇති වෙයි. මෙම සුඛ ප්‍රීති පස්සද්ධිය යන ගුණයන්ගෙන් පරිපූර්ණ යෝගී තෙමේ එම අවස්ථාවේ සාමාන්‍ය දිව්‍ය මනුෂ්‍ය සතුටට සැපයට වඩා උතුම් විශේෂ සතුටක් සැපයක් විඳී. මෙලෙසට වූ වන සතුට සැපය සලකා පහත දැක්වෙන ලෙස ධම්මපද 373 374 ගාථා අට කතා ආචාර්යයන් වහන්සේගෙන හැරපායි.
ශුඤ්ඤාගාරං පවිට්ටස්ස සත විචිත්තස්ස භික්ඛුනෝ අමානුසී රති හෝති සම්මා ධම්ම විපස්සතෝ යතෝ යතෝ සම්මස්සති කන්දානං උදයබ්බයං ලබතේ පීති පාමොච්ඡං අමතං තං විජානතං. පද ගැලපුම නිශ්ශබ්ද තැනකට ඇතුළු වූ පස්සද්ධි බලෙන් සිසිල් වූ සංසිඳුණු සිතක් ඇති නාම රූප ධර්මයන් මනා ලෙස විපස්සනාවෙන් දැක දැනගන්නා භික්ෂුවට සංසාර බය දක්නා යෝගී හට සාමාන්‍ය දේව මනුෂ්‍යයන් අයගේ සතුට සැපතට වඩා සාමාන්‍ය දිව්‍ය මනුෂ්‍යයන්ට පත්විය නොහැකි වූ ළඟා විය නොහැකි තරම් වූ පස්සද්ධි ආදීන්ගෙන් පිටුවහලට ලත් විපස්සනා ප්‍රීති සුඛයයි කියන සතුට පහළ වෙයි. යම් යම් රූප කොටස් නාම කොටස් ස්කන්ධ පංචකයේහි ඇතිවීම නැතිවීම සම්මර්ෂණය කරයි විමසා බලයි. එලෙස සම්මර්ෂණය කරන්නා වූ රූප කොටස් නාම කොටස් වල බලවත් සතුට නම් වූ ප්‍රීතිය හා සාමාන්‍ය සතුට නම් වූ ප්‍රමෝදය ලබයි. එම ප්‍රීතිය ප්‍රමෝදය ඇතිවීම නැතිවීම දන්නා විපස්සනා යෝගාවචරයාට මරණයෙන් තොර වූ නිවනට ඒකාන්තයෙන් පමුණුවන බව ඇති අමෘත වූ නිවන ලබා දෙයි. 6. අදිමොක්ඛ මෙනෙහි කරන සිත හා සංප්‍රයුක්ත ධර්ම ඊතා පිරිසිදු කරන ශ්‍රද්ධාව අදිමොක්ඛ අවස්ථාවෙහිද ප්‍රකට වෙයි. බලවත් වූ එම ශ්‍රද්ධාව නිසා මෙනෙහි කරන වාරයේ සිත කෙලෙස් වලින් තොරවනුයේ ඊ타මත් පැහැදිලිය. මෙනෙහි නොකර නතර වී සිටින කාලවලද පිරිසිදුව පැහැදිලිවම පවතී. ඕභාස ඥාන ආදිය නිසාද මෙම විපස්සනා ශ්‍රද්ධාවේ ශක්තිය නිසාද කර්මය කර්මඵලය ත්‍රිවිධ රත්නයේ අසීමිත ගුණ මත අදහන ශ්‍රද්ධාවද මෙම අවස්ථාවට බලවත්ව පහළ විය හැක්කේය. එබැවින් තමාට තවදුරටත් දිගට භාවනා කිරීමටද බලවත් සිතුවිලි කල්පනා පහළ විය හැක්කේය. අනුන්ටද ධෛර්යමත් කරවන අනුශාසනා කතා කිරීමට සිතුවිලි පහළ විය හැක්කේය. භාවනා කරන සබ්‍රහ්මචාරීන් වහන්සේලා කෙරෙහිද බුදු පියාණන් වහන්සේ විශේෂිද විශේෂ පැහැදීමක් ඇති විය හැක්කේය. 7. පග්ගහ මෙනෙහි කළ යුතු ඒ මතුවන නාම රූපයන් මෙනෙහි කිරීමට විශේෂ වූ ආයාස කිරීමක්ද නැතිව ආයාස කිරීමක් සම්පූර්ණයෙන් බහා තබන්නේද නැතිව මධ්‍යස්ථ ලෙස නිවැරදිව සමව භාවනා කරන වීරිය පග්ගහ නම් වෙයි. අති සීතලද නො වූ අති ආරද්ධද නො වූ මෙම මානසිකාරය ප්‍රකටව ඇති වෙයි. එබැවින් යෝගී තෙමේ එවන් අවස්ථාවල විශේෂ ආයාස නොකර ඉබේම මෙන් මානසිකාරය පවත්වන්නේ යයි හඟී. 8. උපට්ඨාන මතුවන නාම රූපයන් මෙනෙහි කරන සිතට ඉබේම මෙන් පැමිණ වැදගන්නාක් මෙන් මෙනෙහි කරන සිතත් ඉබේම මෙන් එම අරමුණ කරා නැමී යන බවක්ද පෙන්වන ලෙස ප්‍රකට වන ලෙස ක්‍රියාත්මක සතිය උපට්ඨාන නම් වෙයි. අරමුණ තුලට කිඳා බසින සුළු මෙම සතිය බලවත්ව ප්‍රකටව පහළ වීම නිසා ඊටමත් සියුම් කුඩා නාම රූප ඉරියව්ද සැඟවි නොයාමක් ආවරණය වීමක් නොමැතිව ප්‍රසිද්ධව ඉදිරිපත් වෙයි. මෙනෙහි කිරීමක අවසානයක් සමග අතරක් නොතබා පහළවන මෙනෙහි කටයුතු ඊළඟ අරමුණු හා එකට ගෑවීමම ප්‍රකටව පෙනේ. පෙර ඇසු දුටු විඳි කල්පනා කළ අරමුණක් වර්තමාන ලෙස මෙනෙහි කළහොත් එම ෂණයෙහිම අස්පනා පිට ඇති දෙයක්සේ විශේෂයෙන් ප්‍රකට වී මතුවී එන්නේය. කෙසේ නමුත් එලෙස කල්පනා කිරීම නොකළ යුතුය. 9. උපේක්ඛා යට දැක් වූ විපස්සනා උපේක්ෂාවද එයට පෙර ආතුව පහළවන ආවජ්ජනයද උපේක්ඛා නම් වෙයි. පැහැදිලි කිරීමක් කළහොත් දැකීම ඇසීම වේවා මෙනෙහි කොට භාවනා කිරීමක් වේවා එසේ කරන සිත උපද්දවන ආවජ්ජන සිත ප්‍රථමයෙන් පහළ වෙයි. එම සිත හොඳ දෙයක් කල්පනා කළහොත් පසු සිත් පෙළද හොඳ පැත්තටම පහළ වෙයි. එම සිත නරක දෙයක් කල්පනා කළහොත් පසු සිත් පෙළ නරකටම හැරී පහළ වෙයි.
යෝගාවචරයා වනාහි ඇතිවීමක් නැතිවීමක් පාසා නාම රූප මෙනෙහි කොට බලමි යයි කලින්ම සිත පිහිටුවා සිටී. බොහෝ වාර ගණනක් මෙනෙහි කළහොත් එය පුරුද්දකට ගැම්මකට යන ගතියක්ද ඇති වෙයි. මෙම මූලික කරුණු දෙක නිසා ඇතිවන නැතිවන අවස්ථාවක් පාසා නාම රූප සියල්ල ඇතිවේ නැතිවේ යයි ඇති සැටියෙන්ම සලකමින් පවතින ආවර්ජන සිත පළමුවෙන් පහළ වෙයි. මෙනෙහි කොට දැනගන්නා විපස්සනා ජවනද මෙලෙස සලකා බලන ආකාරයටම ඇති වෙනවා නැති වෙනවා යයි දැනගනිමින් දකිමින් අනුව යමින් පහළ වෙයි. මෙලෙසටම සිදුවිය හැකි නමුදු ආධිකම්මික යෝගාවචරයාට භාවනාව තරුණ අවදියේ උපදින මෙනෙහි කළ යුතු අරමුණ පසුව ඍජු ආවර්ජනා කිරීමට මෙනෙහි කිරීමට නිතර උත්සාහ කළ යුතු වන්නේය. නිතර සොයා බැලිය යුතුවක් මෙන් වන්නේය. අනෙකුත් අරමුණු පහළවන ආවර්ජනාද බහුලය. සිත මෙනෙහි කළ යුතු අරමුණට යැවීමට වහා තල්ලු කරමින් සිටින්නාක් මෙන්ද වන්නේය. හොඳින් උද්‍යප්පේ ඥානයද වැඩ කරන එම අවස්ථාවේදී විශේෂයෙන් ආයාස කිරීමක් විශේෂයෙන් අරමුණ සොයා යාමක් නොමැතිව ඉදිරියට මෙනෙහි කරයි. ඒ අතර නිරතුරුවම වාගේ ඇතිවීම නැතිවීම සිදුවන නාම රූප කෙලින්ම සලකා බලයි. එම අරමුණටම වේගයෙන් දිව යන්නාක් සේද වැටහෙයි. මෙලෙස ඍජුව සලකා බලන්නාක් මෙන් පහළවන ආවර්ජනය ආවර්ජනෝපේක්ඛා නම් වෙයි. එම ආවර්ජනය ශක්තියෙන් විශේෂ ව්‍යාපාර කිරීමක් නොකර ඇතිවන නැතිවන ෂණේහි එම නාම රූපයන්ම මෙනෙහි කරමින් පහළවන විපස්සනා ඥානය විපස්සනා උපේක්ඛා නම් වෙයි. ආයාසයෙන් තොරව ඉබේටම මෙන් සලකා බලමින් මෙනෙහි කොට දැනගනිමින් සිටින්නාක් මෙන් පහළවන මෙම උපේක්ඛා වර්ග දෙක මෙනෙහි කිරීමක් පාසා ක්‍රියාත්මක වෙයි. මෙම දෙකම මෙතනදී විපස්සනා උපක්ලේශ උපේක්ෂා යයි කියනු ලැබේ. මහා ටීකාවෙහි විපස්සනා උපේක්ඛා යන තැන මූල ධර්ම වශයෙන් తත්‍ර මංජ තත්තාව යන්නේ යයි දක්වා ඇත. ඥාන උපක්ලේශ යන නියම මූල ධර්ම වෙන්කර දැක්වීම උදෙසා කර ඇති විග්‍රහයකි. පටිසම්භිදා මග්ග අට කතා එම විග්‍රහය ආචාර්යවාද වශයෙන් ගෙනහැර දක්වා තමා අගය කරන සකවාදය වශයෙන් මධ්‍යස්තව ප්‍රීති සමාධිය මෙහිලා දක්වයි. පටිසම්භිදා මග්ග ගාථාවෙහි විසුද්ධි මග්ගයේහි දක්වා ඇති ආකාරයට විපස්සනානුපෙක්ඛා යන තැන ඥානයම දක්වා ඇත්තේය. නමුත් සංස්කාරයන් සම්මර්ෂණය කරන තැන මධ්‍යස්ථ කෘත්‍ය වශයෙන් ඥාන උපක්ලේශයන් වෙනස් වන නිසා සමහර තැනකට විරුද්ධ නොවේ යයි අනුශාසනා කරයි. අපිද ග්‍රන්ථි පද දැක්වීමට කැමැත්තෙමු. එබැවින් ඥානයම විපස්සනා උපේක්ඛා යයි අර්ථ දක්වමු. 10. නික්ඛන්ති ආලෝක ඕභාස ආදී සමග එකට පහළ වී ඊතා විශේෂ වශයෙන් මෙනෙහි කොට දත හැකි විපස්සනා විශේෂෙහි ඇලෙන කැමැති වන තණ්හාව නිකාන්ති නම් වෙයි. මෙම ඇලෙන බැඳෙන බව ඊ타මත් සූක්ෂමයි. එය ක්ලේශයක් යයි නොසිතන තරම්ය. එබැවින් ඒ ඇලෙන බැඳෙන බවට විශේෂ ධර්මයක් ලෙසද විශේෂ ධර්මය සාක්ෂාත් කරගත් බැවින් භාවනාවෙහි මෙලෙස මනාප බවත් පහළ වේදැයිද සිතාගත හැකි තරම් වන මෙම නිකාන්තිය නියම උපක්ලේශයකි. එබැවින් නිකාන්ති පහළ වීම පමණි. විපස්සනාව වෙනසී යා හැක්කේය. මේ නිකාන්ති තණ්හා මාන දිට්ඨි වශයෙන් දැඩිවගෙන බැඳී ගැනීමට හේතු වන බැවින් විපස්සනාව කෙලෙසී යා හැකි බවට අමුතුවෙන් කිව යුත්තක් නැත. මේ උපක්ලේශයන් වනාහි මෙනෙහි කොට දැනගන්නා සිත් එක එකක් උපදී. දෙකක් තුනක් හතරක් පහක් වශයෙන් බොහොමයක්ද උපදී. නිකාන්තිය හැර ඉතිලි උපක්ලේශ නවය එකම ෂණයක ඉපදිය හැක. ප්‍රත්‍යවේක්ෂා වශයෙන් ගැනීම වනාහි වෙන වෙනම උපදී. එබැවින් දක්වන ලද පිළිවෙල උපක්ලේශ පහළ වන පිළිවෙල නොවේ.
හුදු දේශනා ක්‍රමයම අනුව දැක්වීමක් බව දත යුතුයි. නවයක් වන නිකාන්තිය හැර ඉතිරි නවය එකම ෂණය තුල පහළ විය හැක්කේය. ප්‍රත්‍යවේක්ෂාවනාහි වෙන වෙනම පහළ වෙයි. මහා ටීකාවෙන් පෙර නොතිබුණු තරම් විශේෂ වූ ආලෝක ඥාන ප්‍රීති ආදී වූ මේවා විශේෂ ධර්ම අවබෝධ ලෙසත් විශේෂ අධිගමයක් නිසා මෙලෙස විශේෂ තත්ත්ව පහළ වන ලෙසටත් දැඩි ලෙස පිළිගන්නා යෝගීන් මෙනෙහි කොට භාවනා කිරීම නම් වූ මග ඉක්මවා නොමග යන්නේය. ඉහළ ඥාන විශේෂ අධිගම ලබා ගැනීම පිණිස වීරියෙන් භාවනා නොකිරීමද පහළ වූ ආලෝක ආදියට මත ආසා වී බැඳීගෙන නැවත නැවත කල්පනාවට වැටී සිටීමද විය හැක්කේය. එම ආලෝක ආදිය තුල එක එකට බැඳීගෙන ඇලීගෙන සිටීමෙන් තණ්හාව වැඩේ. මම පමණක් මෙලෙස විශේෂ තත්වයට පත් වී ඇත. මම අනිත්‍යයට වඩා උතුම් යයි ඉහළින් කල්පනා කරන්නට ගියහොත් මානය දැඩි වෙයි. මම බැබලෙන්නේ මේ බැබලෙන්නේ මමය. මගේ ආලෝකය මට අයිතියයි. මෙලෙස ගමන්ගෙන බැඳී ගතහොත් දෘෂ්ටි ග්‍රහණය වැඩි වෙයි. මෙලෙස උපක්ලේශ එක එකක් ග්‍රහණය දැඩිව ගැනීම සිදු විය හැක. එකතුව උපක්ලේශ 10 මත මෙලෙසව දැඩිව අල්ලා ගැනීම 30ක් විය හැක්කේය. එක වස්තුවක් මත තුන බැගින් උපක්ලේශ 10 සියල්ල 30ක එකතුවකි. මෙම උපක්ලේශ ඕභාස මුල් කොට උපේක්ෂාව අවසන් කොට ඇති උපක්ලේශ 9 තණ්හා මාන දිට්ඨි යන ක්ලේශයන්ට විවස්ථාපනය පාදස්ථානය වන බැවින්ම උපක්ලේශයයි කියා ඇත. මේවා අකුසල් වන බැවින් එසේ කියනවා නොවේයි. නිකාන්තිය වනාහි උපක්ලේශයක් මෙන්ම උපක්ලේශයන්ට පාදක වන බවද සැබෑය. දිගට විස්තර කළහොත් මෙම උපක්ලේශයන් ඕභාස ආදී පාදක වස්තු වශයෙන් නම් 10ක් වන්නේය. දැඩි ග්‍රහණය වශයෙන් විය හැකි තණ්හා මාන දිට්ඨි වශයෙන් නම් 30ක් වෙත්. මෙම අට කතාවට අනුව මෙම අර්ථය සිත තබාගත යුතුය. මුල ඕභාස සහ අග උපේක්ෂා යන උපක්ලේශ වස්තු 9 තණ්හා මාන දිට්ඨි වශයෙන් දැඩිවගෙන ඒවායේ නිමග්න වූහොත් ඒවා උපක්ලේශ නම් වෙයි. එලෙස දැඩිව බදා නොගත්තොත් උපක්ලේශ නම් නොවේ. එබැවින් භංග ඥාන සංඛාරුපෙක්ඛා ඥාන දක්වන තැන්වල ප්‍රකටව පහළවන සතිය ආදී බොජ්ජංග ධර්මයෝද එම බොජ්ජංග හා බැඳී පහළවන සුඛ ශ්‍රද්ධා ආදීද උපක්ලේශයයි නම් කළ යුතු නැත. තවදුරටත් ආර්යයන් වහන්සේලාට භාවනා ආරම්භයේදීම උදයබ්බේ ඥානය පහළවන අවස්ථාවේ ඉදිරිපත් වන ආලෝකයේද උපක්ලේශයක් ලෙස ගණන් ගත යුතු නැති බව සිත තබාගත යුතුය. ආචාර්යයන් වහන්සේ සමීපයේ මනාප කොට ක්‍රමය ප්‍රගුණ කළ යෝගාවචරයා වනාහි එම ඕභාස ඥාන ප්‍රීති ආදිය පහළ වී නම් ආචාර්යයන් වහන්සේ කියන ලද විපස්සනාවට උපක්ලේශ වස්තුවක් අනතුරක් මට පහළ විය. මේවා විශේෂ අධිගම නොවේ. විශේෂ අධිගමයක් නිසා පහළ වූ ගුණයක් නොවේ. ආලෝක ඕභාස ආදිය පෙර නොතිබී දැන්ම අලුතින්ම පහළ වූවාක් නිසා නිත්‍ය නැත. දුකක්ය. තමා වසඟෙහි පවත්විය නොහැක්කේ. මෙනෙහි කොට බැලිය යුතු තවත් අරමුණක් පමණි. පහළවන අවස්ථාවේ මෙනෙහි කරමින් බැලීමම ඉහළ ඥාන විශේෂ ඥාන ළඟා කර ගැනීමට ඇති නියම විපස්සනා මාර්ගය වන්නේය. යැයි මෙසේ සලකා බලා තීරණයකට එළඹෙන්නේ නම් මතු වන වාරයේ නාම රූප ධර්ම සියල්ල මෙනෙහි කොට බැලීම සඳහා භාවනා කරමින් සිටී. ඕභාස ඥාන ප්‍රීති ආදිය ගරුකොට බැලීමක් නැත. ගරුකොට සිතා ගැනීමක් නැත. මෙලෙස මෙනෙහි කොට බැලීමම ගරුකොට දිගටම බලමින් සිටින්නාහට නාම රූපයන්ගේ ඇතිවීම නැතිවීම විශේෂයෙන් පිරිසිදුව පැහැදිලිව ප්‍රකට වෙයි. පහළ වී එයම නැවත නැති වී යාම නම් වූ අනිත්‍ය ලක්ෂණය ඇතිවීම නැතිවීම දෙකින් අතරක් නැතිව පෙළෙන බව නම් වන දුක්ඛ ලක්ෂණය තමා කැමැති පරිදි නොපවත්වන අනත්ත් ලක්ෂණය යන මේ ලක්ෂණ තුන විශේෂ විසද භාවයකින් පිරිසිදු භාවයකින් යුක්තව ප්‍රකට වෙයි.
එවිට මෙනෙහි කරන වාරයේ ඇතිවීම නැතිවීම පිරිසිදුව නිර්වෝල්ව දැක දැනගන්නා බව අනුව පහළවන ඥානය කෙලසෙන සුළු උපක්ලේශයක් කෙරෙන් දුරු වූ උද්‍යප්පේ ඥානය නම් වෙයි. මග්ගා මග්ග ඥාන දස්සන විසුද්ධිය. මෙලෙස මෙනෙහි කිරීමේදී ඕභාස ආදියද ආර්ය මාර්ගය නොවේයි. එම ආලෝක ඕභාස ආදී ගැන සිතීම සලකා බැලීම නියම විපස්සනා මාර්ගයද නොවේයි. ඒවාට ගරු නොකොට මතුවන තාක් නාම රූප අඛණ්ඩව මෙනෙහි කර බැලීම නියම විපස්සනා මාර්ගය වන්නේ යයි සලකා බලා විනිශ්චයකට එළඹෙන ඥානය මග්ගා මග්ග ඥාන දස්සන විසුද්ධිය නම් වෙයි. උද්‍යප්පේ ඥාන හා මග්ගා මග්ග ඥාන දස්සන විසුද්ධිය නිමි.